හොඳයි කවුරුත් සාවධානව හොඳින් අහන්න. ඊවාරයේදී අපි මේ ඉදිරිපත් කළේ සම්මා සම්බුද්ධ ගුණය ගැන කරුණ දේශනාව. චතුරාර්ය භාවනාව පිළිබඳ කරන ලබන මේ දේශනා කීපයකට 3-4කට පමණක් සීමා කිරීමට සිදු වී ඇති නිසා ඊට පසු කියන බුදු ගුණ ගැන පැයක පමණ කාලයක් එක්ක බුදු ගුණය සඳහා වැය කරන්නට අවකාශයක් නැහැ. එනිසාද බුදු ගුණ කීපයක් ගැනම මේ දේශනාවේදී කාල වේලාවට අනුභව කරන ආකාරයෙන් කරුණ ඉදිරිපත් කිරීමටයි මා අදහස් කරන්නේ. ඊළඟ බුදු ගුණ වශයෙන් දැක්වෙන්නේ විද්‍යාසන සම්පන්න ගුණය, සුගතෝ ගුණය, ලෝකවිදෝ ගුණය. මේ ගුණ තුන ගැනයි අද අප කෙටියෙන් හඳුන්වා දීමක් කිරීමට අදහස් කරන්නේ. ලෝකවිදෝ, සුගතෝ, විද්‍යාචරණ සම්පන්න. විද්‍යාචරණ සම්පන්න කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අෂ්ට විද්‍යාවන්ගෙන් සහ පසළොස් ධර්ම ධර්මයන්ගේ සමන්නාගත වූ නිසා විද්‍යාචරණ සම්පන්නයි කියලා කියනවා. මේ චරණ ධර්ම කියන එකෙන් අදහස් කරන ලබන්නේ නිවන් ලැබීමට බලාපොරොත්තු වන කෙනෙකු විසින් තමාගේ సంతානය තුළ ඇති කරගත යුතු ධර්මයි. මේවා පිළිබඳව මේක ප්‍රථමයෙන් මේ ඇට චරණ ධර්ම වල දේශනාවක් ඉදිරිපත් කරලා තිබෙනවා. ඒ දේශනාවත් මේ හා සම්බන්ධ කරලා අසන එක තමයි වඩා සුදුසු වන්නේ. බුදුරජාණන් වහන්සේගේ චරණ ධර්ම 15ක් දක්වා තිබෙනවා මජ්ක්‍ධිම නිකායේ ශේඛ කියලා සූත්‍රයක. ඒ කරුණු 15 මේ ඇයට මතක තබා ගන්නට හැකිවන ආකාරයෙන් මේ පොත්වල දක්වා තිබෙන අනුපිළිවෙලදී ඉදිරිපත් කරනවා නම් ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන කොටස් 5 පළමුවෙන් කීමට අදහස් කරනවා. හේතුව මේ සෑම කෙනෙක්ම වශයෙන් වාගේ දන්නවා ඇති ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්ම 5 ගැන. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රද්ධාව චරණ ධර්මයක්. උන්වහන්සේගේ සංතානය තුළ පවත්නා වූ ශ්‍රද්ධාව හා සමාන ශ්‍රද්ධාවක් ඇති කරගත හැකි වන්නේ සම්මා සම්බුදු කෙනෙකුටම පමණයි. වෙන කෙනෙකුට එවැනි ශ්‍රද්ධාවක් ඇති කර ගන්නට කිසිසේත්ම හැකියාවක් නැහැ. බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව මූලයේදී පාරමිතා පූර්ණ කරන කාල පරිච්ඡේදය තුළදී නියත විවරණ ගැනීමට ප්‍රථමයෙන් බුද්ධත්වයේ ප්‍රාර්ථනා කර පැමිණි. උන්වහන්සේ විසින්ම බුද්ධ ප්‍රදාන පාළියේ දැක්වෙන ගාථාවක් මා මේට ප්‍රතිනියත කියලා තියෙනවා. අතීත පුබ්බ බුද්දේශෝ ධම්මරාජාසංඛ්‍යා මනසායේ වෝත්පාන බුද්ධත්වම විපත්තේ කිය. අසංඛේය බුදුර සමීපේදී මම මනසින්ම බුද්ධත්වයේ පැතුවා කියන එක තමයි මේ ගාථාවේ සරල අදහස. ඒතකොට මේ දන්වා සාරා සංඝ කල්පලක්ෂය පුරා බුදුරු 29 ලෝකේ පහළ වුණේ. අසංඛේය බුදුරු ලෝකේ පහළවන්නට කොච්චර කාල පරිච්ඡේදයක් ගතවන්නට ඇද්ද කියන කරුණ. එතකොට ඒ දවස්වලදී තරම් මෑත කාල පරිච්ඡේදවලදී ඒ බුදුරජාණන් වහන්සේලා හමු වුණාට පසුව ඒ බුදුරජාණන් වහන්සේලා සමීපයේදී බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරන්නට තරම් අසීමිත ශ්‍රද්ධාවක් ඒ බෝධිසත්ව සිත් තුළ ඇති වුණා. කොයිතරම් කාල පරිච්ඡේදයක් තිස්සේද ඒ විදිහට ශ්‍රද්ධාව දියුණු කරමින් උන්වහන්සේ පැමිණියේ කියන කරුණ පෙන්වා දීම සඳහා තමයි අපේ කරුණ මේ අවස්ථාවේදී ඉදිරිපත් කරේ. එතකොට දීපංකර බුදුරජාණන් වහන්සේගේ පාදමූලයේදී ඒ සුමේධ තාපසයන් වශයෙන් ඉපදී උන්වහන්සේ නියත විවරණ ගන්න අවස්ථාවේදී සුමේධ තාපසයන්ට හැකියාව තිබුණා යුද්ධයෙන් ඕනේ නම් පාර සම්පූර්ණයෙන් ඉතාස් තාමත් මොහොතේ සකසන්නට. නමුත් ශෝකීය කායික දේශ වැය කරමින් පාරේ මඩ ගොඩක් තිබුණා. ඒක සම්පූර්ණ කරන්නට උන්වහන්සේට කාලය අවකාශ ලැබුණේ නැහැ. බුද්ධ ගාජානන් වහන්සේ ප්‍රමුඛ වික්ෂ පිරිස වඩිනවා. එනිසා උන්වහන්සේ සුමේධ තාපසයෝ ඒ මඩ ගොඩේ බිම දිගෑවුණා. මගේ ශරීරයේ උඩින් බුදුරජාණන් වහන්සේ වික්ෂු පිරිසත් වඩිනසේක්වා කියන අධිෂ්ඨානයේ පිහිටලා. එහෙම බුදුරජාණන් වහන්සේගේ ජීවිත පරිත්‍යාගයකින් ඒ විදිහට පූජා කරන්නට කොයිතරම්නම් ශ්‍රද්ධාවක් එදා දීපංකර පාදමූලයේ සිටපු සුමේධ තාපසයන් වහන්සේට ඇතිවනාද කියන කරුණ මේකට දැන් තේරෙන්නට ඕනේ.
ඉතාලේ සෑම බුදුරජාණන් වහන්සේ පමණක් නෙවෙයි සෑම භික්ෂුන් වහන්සේ නමක්ම ඒ සමේන තාපසයාගේ අඟවුඩින් තමයි ගමන් කරේ. ඒ විදිහට ශ්‍රද්ධාව උන්වහන්සේ දිනු කරගෙන ආපු ගුණ ධර්මයක්. කෙනෙකුගේ సంతානය තුළ සිත තුළ පවත්නා වූ ගුණ ධර්ම රඳා පවතින්නේ සංසාරික පුරුදු මත. සංසාරයේ යම් තාද්දුරට පුරුදු පුහුණු කරලා තියෙනවා නම් මේ තාද්දුරට ඒ කරුණ සමාජයේ සංතානය තුළ මේ භවවලදී අනාගත භවවලදී ප්‍රතිමුන්නට බොහෝ දුරට අවකාශ තිබෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ බුදු වුණාට පස්සේ සියලුම සම්මා සම්බුදුරජාණන් වහන්සේලාගේ ගුණස්කන්ධයන් උන්වහන්සේට මැනවින් අවබෝධ වුණා. බුදුරජාණන් වහන්සේ කෙනෙකුගේ තියෙන මේ ගුණ කිසිම කෙනෙකුට වෙන බුදු කෙනෙක් හැර ඒ ආකාරයෙන්ම දකින්නට බෑ. බුද්ධෝපේ බුද්දස්ස බණේ වන්නං කස්සම්බිතේ යං අභාසමානෝ මහසේගේ ගුණ බුදුරජාණන් වහන්සේ කෙනෙක් විසින්ම කල්පයක් පුරා ප්‍රකාශ කළත් වෙන කිසිවක්ම ප්‍රකාශ කරන්නේ නැතුව එහෙම කරනකොට කීයේත කප්පෝ චිරදීඝ මන්ත්‍රයේ ඒ බුදුරජාණන් වහන්සේගේ ආශ කාලයේ ගිවි යනවා. වන්නෝන්න කීයේත තථාගතස්ස බුදු කෙනෙකුගේ ගුණ වර්ණනාව කියලා නිම කරන්නට බෑ. ඒසා විශාල ගුණස්කන්ධය බුදුරජාණන් වහන්සේ කෙනෙක් සතු වෙනවා. ඒ ගුණස්කන්ධයන් දකින්නට වෙන කිසි කෙනෙකුට හැකියාවක් නැහැ. සම්මා සම්බුදු කෙනෙකුටම හැර ඒ ආකාරයේ සම්මා සම්බුදුරජාණන් වහන්සේලාගේ ගුණස්කන්ධ මැනවින් අවබෝධ වෙදී පෙනෙන විට උන්වහන්සේගේ సంతානය තුළ කුයිතරම් දුරට ශ්‍රද්ධාව ජනිත වූවාද කියන කරුණ අවබෝධ කරගත හැකිවන්නේ අපගේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ යම් යම් කරුණු පාදක කර තම අත්දැකීම් ලැබෙන විට ඒ අත්දැකීම් මත පිහිටලා මේ අපේ බුදුරජාණන් වහන්සේ කොයිතරම් සත්‍යද ප්‍රකාශ කළේ කොයිතරම් අපට අත්දකින්න පුළුවන් දෙයක්ද ප්‍රකාශ කළේ කියන ප්‍රත්‍යක්ෂ අවබෝධය ලැබෙන විට ඒක එහෙමනම් බුදුරජාණන් වහන්සේ අතීත විචිතී සියලු බුදුරජාණන් වහන්සේලාගේ ගුණස්කන්ධයන් දකින්නේ තමාගේ ගුණස්කන්ධයන් හා සංසන්දනය කරමින්. එවැනි බුදු කෙනෙකුට ඇති වෙන ශ්‍රද්ධාව මේ ලෝකේ වෙන කිසියෙකුට ඇති කර ගන්නට බෑ. සම්මා සම්බුදු කෙනෙකුටම හැර මේ ශ්‍රද්ධා ගුණය බුදුරජාණන් වහන්සේ තුළ තිබෙන චරණ ධර්මයක්. ඊළඟ ගුණේ වීරිය. බුදුරජාණන් වහන්සේ වීරිය පාරමිතාවක් වශයෙන් පූර්ණේ කරගෙන ආවේ. වීර්ය උපපාරමිතාවක් වශයෙන් පූර්ණේ කළා. වීර්ය පරමාර්ථ ධම්ම පාරමිතාවක් වශයෙන් පූර්ණේ කළා. ජීවිතයේ යද්දී පවා නැතිවෙද්දී පවා උන්වහන්සේ ගත් උත්සාහය වීර්ය අත්හලේ නෑ. වීර්ය පාරමිතාව පූර්ණේ කරන කාලය තුලදී බෝධිසත්ව මූලයේදී දුෂ්කර ක්‍රියා කරන සමයේදී උන්වහන්සේ ඒ දුෂ්කර ක්‍රියා කරපු ආකාරයේ විවිධ සූත්‍රවල දක්වා තිබෙනවා. ඒ සූත්‍රවල කරුණු කියවන විට කෙනෙකුට සමහරට හිතෙන්නට පුළුවන් සාමාන්‍ය කෙනෙකුට මේවා කරන්නට පුළුවන් දේවල්ද කොයිතරම් අධික වීර්යයක් බලවත් වීර්යයක් තිබිය යුතුද කියලා. එක් අවස්ථාවකදී බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව මූලයේ දුෂ්කර ක්‍රියා කරන සමයේදී හුස්ම ගැනීම සහ පිටකිරීම සම්පූර්ණයෙන් නතර කළා. ඕනකමම නතර කර අප්‍රාණික ධ්‍යානය කියලා එකට කියන්නේ. හිදී උන්වහන්සේ සීනෙන්නට නැතුව ඇදගෙන වැටුණා. එසේ සීනෙ නැතුව ඇදගෙන වැටිලා ජීවිතේ ගියත් මම මේ උත්සාහය අත්හරින්නේ නැතුව දිගටම උත්සාහ කරනවා කියන අදහසේ පිළිහිලා වීර්යය උන්වහන්සේ වැඩි. උන්වහන්සේ ප්‍රකාශ කොට වදාළා ඊට පස්සේ නදී නම් පිසෝතානි අයං වාතෝ විශ්වස්සේ කිංචනේ පහිතස්සස් ලෝහිතන් නොපසස්සේ මම මේ ශරීරය තුළ වාසය කරගෙන සිටීම ක්‍රියාදාමයේ තුලින් මහා ගංගාවක තියෙන ජලස්කන්ධයවත් විදලවා හරින්නට පුළුවන්. මගේ මේ ශරීරය තුළ තියෙන දේ වියලී යන්නේ නැද්ද? එහෙම වියලී යන්නේ නැහැ කියලා හිතන්නට පුළුවන්ද? එහෙම කියලා උන්වහන්සේ ප්‍රකාශ කරනවා. ඒ දේ සම්පූර්ණයෙන් සිඳී ගියාට පස්සේ පිත්තං සිම්මං ජසසති පිතස්සමත් සම්පූර්ණයෙන් වේලී යනවා. මාස කොම කීයමානෝ සම්පූර්ණයෙන්ම සේවී ගියාට පස්සේ මගේ ශ්‍රද්ධාව විශ්වාසය සතිය තව වැඩි වෙනවා. මොකටද මම ජීවත් වන්නේ මේ වීර්යයෙන් ජයග්‍රහණයක් කරන්නේ නැතුව? උන්වහන්සේ එහෙමයි එදා සිටේ කොයිතරම් දරුණු
බලවත් වීර්යයක් ඇති කරගත යුතුද කියන කාරණා මේට තේරුම් කර දීම සඳහායි මම මේ කරුණ ප්‍රකාශ කරන්නේ. අත්ති සද්ධා තථාගතයන් පඤ්ඤාචමම විජ්ජති. මගේ සිත තුළ ශ්‍රද්ධාව තියෙනවා, ඒ වගේම විවේකය තියෙනවා, ප්‍රඥාවත් මගේ සිත තුළ තියෙනවා. ඒවම් මම පහිතත්තම්පි, එසේ මම මේ ආකාරයෙන් බීජ කරනකොට කිං ජීව මම පුච්චසි, කුමක් සඳහා ජීවත් වේ කියලා විමසනවා දර්ශනවාද. ඒක නිසා තමයි ජීවිත පරිත්‍යාගයෙන් උන්වහන්සේ වීර්ය පූර්ණ කළේ. සංගාමේ මේ මතංසයෝ යංචේ ජීවේ පරාජිතෝ, මේ කෙලෙස් සංග්‍රාමෙන් මගේ ජීවිතේ නැති වී යන එක හොඳයි, මේකෙන් මම පරදිනවට වඩා. ඒ විදිහටයි උන්වහන්සේ වීර්ය පූර්ණ කළේ. ඒ දුෂ්කර ක්‍රියා කරන සමයේදී බොමෙලට ගියා. එදා වජ්‍රාසනේ මට වැඩ සිටියා. උන්වහන්සේට අපරංග සමන්නාගත විවේකයෙන් යුතුවයි එදා බොමෙලේදී වැඩෙන්නලා අදිෂ්ඨාන කළ උත්සාහ කළේ. ඒ බව දක්වන අංගුත්තර නිකායේ තික නිපාතේ සූත්‍රයේ වෙනම් සඳහන් වන්නේ. අපටිවානිස දහම් දෙක්කේ පදහාමි නොනමතින විවේකයෙන් මහණෙනි මම උත්සාහ කළේ. කාමන්තචෝච නහරෝටිච අට්ඨේච අවශිෂ්ඨත ශරීරේ උපශිෂ්ඨතෝ මංස ලෝහිතං ජන්තං පුරිස කාමේන පුරිස විවේන පුරිස පරක්කමේන පත්තබ්බං නතං අපාපුනිත්තා වියස්ස සංඛානම් භවිෂ්‍යතේ. මගේ ඇඟේ හැමයි නහරයි ඇට ටික විතරක් ඉතිරි වෙනවා නම් ඒ පමණක් ඉතිරි වේවා. මස්ලේ සම්පූර්ණයෙන්ම බීදී යනවා නම් සිඳී යනවා නම් සිඳී ඒවා. යම් කිසි පුරුෂ විවේකයෙන් පුරුෂ සත්‍යයෙන් පුරුෂ පරාක්‍රමයෙන් යම් තැනකට පැමිණිය යුතුද ඒ තැනට නොපැමිණ මගේ විවේකයේ කිසිදා පැවැත්ම නොනවත්මක් නැහැ, අඩුවක් නැහැ කියන අදිෂ්ඨානයේ පිහිටලයි කොයිතරම්නම් දරුණු කොයිතරම්නම් බලවත් උත්සාහයක නිරත වෙලාද උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත්වන්නේ මෙවැනි විසුය තරණ ධර්මයකින් ඒ සම්මා සම්බුද්ධ රත්නයේ සමන්නාගතයි. ඊළඟට සතිය, ශ්‍රද්ධා, විරිය, සති. සතිය කියනකොට සම්මා සතිය මෙහිදී විශේෂයෙන් ගණන් ගනු ලබන්නේ. ඒ සම්මා සතියෙන් තමයි බුදුරජාණන් වහන්සේ බුදු දවසේ සිට පින්නම් පාන මොහොත දක්වා වැඩ සිටි. එකම මොහොතක්වත් සතියෙන් තොරව වැඩ සිටි බවක් දක්වන්නට බෑ. උන්වහන්සේ සබ්බං කාකම්ම ඥාන පුබ්බංගම ඥානාන පරිවත්තං සබ්බං වචීකම්ම ඥාන පුබ්බංගම ඥානාන පරිවත්තං සබ්බං මනෝකම්ම ඥානාන පුබ්බංගම ඥානාන පරිවත්තං කියලා පරිසම්පදා මග්ගපාළියේ දැක්වෙන පරිදි සියලුම කායික ක්‍රියාක්‍රියා සතියෙන් යුතුව නුවණින් යුතුව සියලුම වචන මුළු ජීවිත කාලයේම ප්‍රකාශ කළේ සතියෙන් යුතුව නුවණින් යුතුව සිහි නුවණින් යුතුව සති සම්පජාඤ්ඤය සමන්නාගතව. ඒ වගේම සෑම සිතවිල්ලක්ම මුළු බුද්ධ ජීවිත කාලය පුරාම යන්තාක් සිතවිල්ලක් සිටවනම් අවුරුදු 45 පුරා සෑම දෙයක්ම ගලේ සිටුවේ ජීවේ සම්පූර්ණයෙන්ම සති සම්පජාඤ්ඤයෙන් යුතුව. මේක සාමාන්‍ය කෙනෙකුට කරනවා කියලා හිතන්නට අපහසු කාර්යයක්. එවැනි සතියකින් සම්මා සම්බුදුරජාණන් වහන්සේ සමන්නාගතයි. මේ සතියත් උන්වහන්සේ කල්ප ගණන් පූර්ණේ කරලා ගුණ ධර්මයක්. ඊළඟ ගුණයේ සමාධිය. කරුණ ධර්මවලදී සමාධිය කියනකොට කරුණු හතරක් විදිහට දක්වනවා. පළවෙනි ධ්‍යානය, දෙවෙනි ධ්‍යානය, තුන්වෙනි ධ්‍යානය සහ හතරවෙනි ධ්‍යානය කියලා. එතකොට මේ ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන කරුණු පහ තුළ කරුණු ධර්ම 8ක් තිබෙනවා. මොකද සමාධිය වෙනුවට එතන පළවෙනි ධ්‍යානය, දෙවෙනි ධ්‍යානය, තුන්වෙනි ධ්‍යානය, හතරවෙනි ධ්‍යානය කියන කරුණු හතර කරගත යුතු නිසා උන්වහන්සේට ඕනෑම කසිනාරම්මණයකින් හරි වෙනත් කවර භාවනාරම්මණයකින් හරි ඕනෑම ධ්‍යානයකට කැමැති වේලාවක් කැමැති තරම් වෙලා සම්වැදී සිටින්නට පුළුවන්. සංසාරේ පුරා පුරුදු කරගෙන ආපු සමාධි ශක්තිය. ඒ නිසා උන්වහන්සේට රූපාවචර ධ්‍යාන වලට පමණක් නෙවෙයි අරූපාවචර ආකාසන්නංචාත්නාදී සෑම ධ්‍යානයකට සමාදින්නට පුළුවන්. අනිමිත්ත සමාධි, අපනිත්ත සමාධි, සංයත සමාධි වැනි විදර්ශනා සමාධි වලට සමාදින්නට පුළුවන් ශක්තිය වෙනවා. ඒ වගේම උන්වහන්සේට අට විභායතන අට විමෝක්ෂ වෙන සමාධි සම්පත්තියෙන් වලට සමවැදීමේ හැකියාව තිබෙනවා. උන්වහන්සේගේ සිතේ සමාධිය කොයිතරම්ද කියනවා නම් සූත්‍රයක දැක්වෙන කරුණක් මා සිංහලෙන් ප්‍රකාශ කරන්නම්. එක් දවසක් බුදුරජාණන් වහන්සේ සමාධියෙන් වැඩ සිටලා නැගිට්ටාට පස්සේ මිනිස්සු දුවනවා ඕගාලා ගොඩාක් මිනිස්සු එක පැත්තකට වැහැලා තිබුණා.
බුදුරජාණන් වහන්සේ මේ කිසිවක් ගැන සිතන්නේ නැතුව මේ මිනිසුන්ගෙන් ඇහුවා මොකද ඔබලා මේ දුවන්නේ? ඔබ වහන්සේ හිටියේ මෙතනද? ඒ මිනිස්සු අහන ප්‍රශ්නේ. ඕ මම මෙතන තමයි හිටියේ. ඔබ වහන්සේ නිදාගෙනද හිටියේ? නැහැ මම අවදියෙන් හිටියේ. ඔබ වහන්සේ සිහි නැතුව හිටියද? නැහැ මම සිහියෙන් යුතුව හිටියේ. මහා විශාල වැස්සක් අකුණු ගසලතා වහලා මේ මහා විශාල අකුණු මේ ළඟම වැඩිලා මිනිස්සුත් මැරිලා සත්තුත් මැරිලා ඒව බලන්නටයි අප මේ යන්නේ. බුදුරජාණන් වහන්සේගේ සමාධිය වගේ එකක්. කිසි දෙයකින් සලවන්නට බෑ. මහා පොළොව සෙලවුණත් උන්වහන්සේගේ සමාධිය සෙලෙන්නේ. එවැනි මහා සමාධි ස්කන්ධයකින් උන්වහන්සේ සමන්නාගතයි. ඒ සමාධිය උන්වහන්සේ තුළ පවත්නා වූ චරණ ධර්මයක්. එතකොට ඊළඟ ගුණය ප්‍රඥාව කියනකොට ඒක දෞකික ප්‍රඥා ලෝකෝත්තර ප්‍රඥා කියලා බුදුහන් වශයෙන් කොටස් දෙකකට ඒක බෙදන්නට පුළුවන්. උන්වහන්සේගේ ප්‍රඥාවේ සීමාවක් නැති බව ගියවාරේදී මා මේ ඇයට ප්‍රකාශ කළා. මේ ඇයට මතක තියෙන්නට ඕන සත්‍විස්සා ඥාන ගුණය විස්තර කරන විට අතීතය අනාගතය වර්තමානය කියන කාලත්‍රයේම සියලුම ධර්මයන් කෙරෙහි විනිවිද දක්නා සකල ආකාරයකින් දැකිය හැකි ප්‍රඥාවක් උන්වහන්සේගේ හද තුළ තිබෙන. එවැනි ප්‍රඥා තරණ ධර්මයකින් ඒ සම්මා සම්බුද්ධ ගුණ රත්නය සමන්නාගත වෙනවා. එතකොට දැන් අපි කරුණු 8ක් කිව්වා. මේකට තව දෙකක් එකතු කරපුවාම 10ක් වෙනවා. මේකට මතක තබා ගන්න. එතකොට පහසුයි. ඒ දෙක තමයි අපි හිතමු හිරියොත් තප්පල්, පවට ලැජ්ජාව සහ බිය. බුදුරජාණන් වහන්සේට තරම් කර්මඵල ගැන මේ අවබෝධයක් ඇති කිසිම සත්‍යයක් මේ ලෝකේ නැහැ. ඒ අවබෝධය කිසි කෙනෙකුට ලබන්නට බැහැ. කම්ම විපාකෝ භික්ඛවේන චින්තයෝ යෝ චින්තෙන්තෝ උම්මාදත්ත විග්ඝතස්ස භාග්‍යස්ස කියලා නිසා බුදුරජාණන් වහන්සේ අචින්තීය ධර්ම විස්තර කරන විට ප්‍රකාශ කළා. කම්ම විපාක ගැන උඹලා හිතන්නට යන්නේ දෙපායම හිතුවොත් එහෙනම් උඹලා සිත විචිකිච්ඡිත භාවයට වික්ෂිප්ත භාවයට පත් වෙනවා, මහා දුකකට වේශකට පත් වෙනවා කියලා උන්වහන්සේ වදාළේ. උන්වහන්සේ ළඟ තියෙන දස තථාගත බව ඥාන වලින් එකක් තමයි අදී ඥානෙ. අතීත වශයෙන් පැවති කර්ම, අනාගත වශයෙන් පැවති කර්ම, වර්තමාන වශයෙන් පවතින කර්ම, ඒ කර්ම ඇතිවීමේ හේතු කර්ම ඵල දෙන ආකාරය කුමන හේතුන් නිසා මේ කර්ම මේ ආකාරයෙන් ඵල දෙනවාද ආදී කරුණු උන්වහන්සේට ඉතා පැහැදිලි ලෙසම දකින්නට පුළුවන්. මහා සීනාද සූත්‍රයේදී උන්වහන්සේ දක්වනා මහණෙනි, මම සරියුත් ස්වාමීන් වහන්සේ අමතරත් මේ දේශනේ දේශනා කළ තියෙනවා. සාරිපුත්ත මම මේ ලෝක සත්‍ය මේ ආකාර කායික වැරදි ක්‍රියා කරනවා, ඒක වැරදි මානසික වැරදි ක්‍රියා කරනවා, වාචික වැරදි ක්‍රියා සිදු කරනවා. මේ ජීවිතයේදී දැන් මේ ක්‍රියා සිදු කිරීම තුළින් මේ වගේ දුගතියක මේ වගේ අපායක උපදිනවා කියලා මම කලින්ම දකිනවා. මරුණට පස්සේ මම පැහැදිලිව දකිනවා ඒ ස්ථානවලම උපදී දුක් විඳින ආකාරය. උන්වහන්සේට දිබ්බ චක්කුණානේ මේ ලෝකයේ සියලුම දුක්ඛිත සත්‍යයන් දුක් විඳින ආකාරය අපාවල ප්‍රේතෝලාදී ඒ සතර අපායේ දුක් විඳින ආකාරය දකින්නට පුළුවන් දිබ්බසෝත ඥානෙන් ඒ අය කෑ ගහන විලාප කියන අඳුනා කියන ආකාරය අසන්නට පුළුවන්. උන්වහන්සේට ඒ වගේම පේනවා ඕනෑම අනාගතයේ කාලය තුළදී මේ සත්‍යෝ මේ කර්ම තුළින් කොයිතරම් වාර ගානක් දුගතිගාමී වෙනවද? ඒ දුගතිගාමී වෙන වාර ගානේදී කොයි අපාරවලට අපාය වලට යනවද? කොයි තේසම් භාවයට යනවද? කොයිතරම්නම් ප්‍රේතාත්මවල උපදිනවද? ආදී කරුණු නිසා පැහැදිලි ලෙසම උන්වහන්සේට පෙනී යනවා. එවැනි කර්මඵල ගැන පැහැදිලි අවබෝධයක් ඇති උන්වහන්සේගේ සිත තුළ තියෙන පවට බය සහ ලැජ්ජාව හිරියොත් තත්ත්ව කියන්නේ. ඒක ලෝකපාලක ධර්මයන් වශයෙන් හඳුන්වන්නේ මේ ගුණ දෙක උන්වහන්සේගේ සිත තුළ වෙන කිසි කෙනෙකුගේ සම්මා සම්බුදු කෙනෙකුගෙන් හැර වෙන කිසි කෙනෙකුගේ නැති ආකාරයෙන්ම පිහිටේ චරණ ධර්ම දෙක. ඒ චරණ ධර්ම දෙක ඒ ආකාරයෙන් වෙන කිසියෙකුට ඇති කර ගන්නට බෑ සම්මා සම්බුදු කෙනෙකුගෙන් හැර. ඒකට 10ක්. තව 5ක් තියෙනවා. මේකට මේ ඇයිද මතක තබා ගන්න පුළුවන්. සන්ධා විද්‍ය සති සමාධි ප්‍රඥා එතන 8යි, හිරියොත් තත්ත්ව 2යි 10යි. තව චරණ ධර්ම 5ක් තියෙනවා. ඒකෙදී සීල ගුණය පිළිබඳ ඒසේක සූත්‍රයේ දක්වලා තියෙනවා සීල ස්කන්ධ දෙකක්. පාත්මොක්ඛ සංවර සීලය සහ ඉන්ද්‍රිය සංවර සීලය. මේකටම ආජීව පාරිශුද්ධ සීලය සහ පංචේ සම්නිච්ඡය සීලය කියන සීලයක් ඇතුළත් කළ යුතුයි. නමුත් ඒ සූත්‍රයේ දක්වා නැහැ ඒ කරුණ. විශේෂයෙන්ම උන්වහන්සේ පාත්මොක්ඛ සංවර සීලයෙන් සමන්නාගතයි කෝටි ගණන් ශික්ෂාපද තියෙන පාත්මොක්ඛ උපසම්පදා සීලය. මේ කෝටි ගණන් ශික්ෂාපද ආරක්ෂා කරන්නට සම්මා සම්බුදු කෙනෙක් කර වෙන කිසි කෙනෙකුට බෑ.
සරියුත් ස්වාමීන් වහන්සේ පාදවත් කවදාවත් බෑ ඒ ප්‍රාථමික සංවර සීලයේ දැක්කේ සෑම ශික්ෂාපදයක්ම ඒ ආකාරයෙන් ආරක්ෂා කරන්නට. එවැනි මහා සීලස්කන්ධයකින් උන්වහන්සේ සමන්නාගතයි. ඒ වගේම ඉන්ද්‍රිය සංවර සීලයේ උන්වහන්සේගේ සිත තුළ සෑම රහත් වූ කෙනෙකුගේ සිත තුළ පවර්ණාසේ තලංග උපේක්ඛාවක් තියෙන අසකනාශය දිව ශරීරයේ මනස කියන ඉන්ද්‍රියන් රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම යන අරමුණු හමුුණාට පසුව ඒ අරමුණු කෙරෙහි ඇලින්නෙත් නැතුව ගැටෙන්නෙත් නැතුව මැදහත් අරමුණු දැකීම මාත්‍රෙම ඇසීම මාත්‍රෙම ආදී වශයෙන් නතර කර ගැනීමේ ශක්තියක් උන්වහන්සේගේ සිත තුළ තිබෙනවා. එවැනි තලංග සමන්නාගත උපේක්ෂාවකින් සමන්නාගත සම්මා සම්බුද්ධ රත්නයේ සීල ඉන්ද්‍රිය සංවර සීලය ගැන කියන්නට කවරනම් කතාවක්ද කියලා මේ ඇයිට හිතෙන්නට ඕන. ඊට පස්සේ තියෙන සීල ගුණ දෙක ආජීව පාරිශුද්ධ සීලය සහ පත්‍ය සංයුක්ත සීලය. මේක ධර්ම 15ට ඇතුළත් වෙන දෙකක් නෙවෙයි. ඒකත් ඇතුළත් කරගත යුතුයි මගේ අදහසේ හැටියට. එතකොට උන්වහන්සේ පරිශුද්ධ කා සමාචාරෝ බික්කේ තථාගතෝ ආදී වශයෙන් දක්වන උන්වහන්සේගේ පිරිසුදු භාවයේ දැක්වෙන සූත්‍රයේ දක්වන පරිශුද්ධ ජීවෝ බික්කේ තථාගතෝ නත්ති තථාගතස්ස කා නිච්ච ආජීවං යන් තථාගතෝ රක්ඛේය මාමේ පරවඤ්ඤාසීති කියලා. මගේ මේ ආජීව පාරිශුද්ධ සීලය අති ශ්‍රේෂ්ඨයි. මම මේ විදිහට මේ ජීවනෝපාය සල්සා ගන්නවා කියලා වෙන කිසි කෙනෙක් ඒක නොදකිනවා නම් හොඳයි කියලා කියන්නට තරම් සුදුසු වෙන කිසිම වැරදි ජීවනෝපායක් මා තුළ නැහැ කියන එකයි ඒ පාඩේ සාමාන්‍යයෙන් අදහස් විස්තර නෙවෙයි. එතකොට ඒ ආකාරයෙන් මුළු ජීවිත කාලය පුරාම උන්වහන්සේ ආජීව පාරිශුද්ධ සීලය සමන්නාගතයි. පච්චේ සංයුක්ත සීලය කියන්නේ සිව්පසේ පරිභෝග කරන විට ඇති කරගත යුතු සීලයක්. මේක එක කොටසක් දක්වන ආචාර ධම්ම වලදී ආහාරයේ පටික්කුල සංඥා නැත්නම් භෝජනයේ මත්සන්‍යතාවය කිය. එතකොට මේ භෝජනයේ මත්සන්‍යතාවය උන්වහන්සේගේ සිත තුළ පවත්නා වූ එක් චරණ ධර්මයක්. ආහාර පාන ගන්න සෑම විටම මොනම දෙයක් ගත්තත් ඒ සෑම අවස්ථාවේදී එකම කටක්පත් උන්වහන්සේ මුළු ජීවිතේ පුරාම අනුභවය කළේ නැහැ. ඒ ආහාර පටික්කුල සංඥාවේ පිහිටා සිටින්නේ නැතුව ඒ ආහාර අනිත්‍ය යන ආකාරයේ දැක ඒ ආහාර පිළිකුල් භාවයට පත්වන ආකාරයේ දැක ඒවා ධාතු වශයෙන් ධාතු වශයෙන් බල උන්වහන්සේ ඒ ආහාර පාන ගත්තේ. තමන්ගේ ශරීරයේ සහිත පංචස්කන්ධ ලෝකේ කාන්ත වශයෙන් දුක්ඛ සත්‍යයක්. මේ දුක්ඛ සත්‍ය පෝෂණය කරන්නට දුක්ඛ සමුදය සත්‍යයක් මම මේ අතුල් කරනවා කියන අදහසේ පිහිටලා උන්වහන්සේ ආහාර පාන ගත්තේ. ඒ අතුල් කරනු ලබන දුක්ඛ සමුදය සත්‍යම නැවත දුක්ඛ සත්‍යයක් බවට පරිවර්තනය වෙන ආකාරය දැකයි උන්වහන්සේ ආහාරේ මත්සන්‍යතාවය ඇති කරගත්තේ. ධාතු වශයෙන් දකිනා පටික්කුල මානසිකාර වශයෙන් දකිනා අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් දකිනා චතුරාර්ය සත්‍ය ධර්ම වශයෙන් දකිනා මේ ආදී විවිධ ආකාරයෙන් දැක මුළු ජීවිත කාලය පුරාම බුදු වුණාට පසු පින්නම් පාන මොහොත දක්වාම එකම ආහාරයක්වත් එකම කෑම බීම කිසිම දෙයක් උන්වහන්සේ එක කටක්වත් ගත්තේ නැහැ. ඒකෙන් තොර වෙලා එවැනි ආහාරයේ පටික්කුල සංඥාවක් ධාතු මනසිකාර සංඥාවක් ආදී ඒ කරුණ වලින් සමන්නාගත භෝජනයේ මල්තරණතාවය කියන භෝජනයේ පමණ දැනීමෙන් විතර උන්වහන්සේ ඒ ආහාර පාන ගත්තේ. භෝජනයේ පමණ දැනීම කියන්නේ මේ ගානට ආහාර ගන්නවා කියන එක නෙවෙයි. ඒකත් ඕන නම් මේකට සරල වශයෙන් අතුලත් කර ගන්නට පුළුවන්. ඊළඟ කාරණාව දැන් අපි කියුවා ඉස්සෙල්ලාම චරණ ධර්ම 10ක් සීල ගුණ 2ක් 3යි. ඊට පස්සේ භෝජනයේ මංචන්දසාවේ ඒ කරුණු 3යි 13ක් තව තියෙනවා 2ක්. ඒක තමයි ජාගරියාන යෝගය 1. ජාගරියාන යෝගය කියන්නේ නිදිවරීමෙන් යුතුව කටයුතු කිරීම. බුදු වුණාට පස්සේ නිදි වරන්නට අවශ්‍යකමක් නැහැ බුදුරජාණන් වහන්සේ. නමුත් මුළු රාත්‍රී කාලෙම උන්වහන්සේ නිදාගත්තේ පැය 2ක් පමණක් බව මේ අසයි. දන්නවා ඇති නැත්නම් කියවා ඇති. බුදුරජාණන් වහන්සේ ලෝකාර්ථකය සඳහා මුළු ජීවිත කාලයම කැප කළා. උන්වහන්සේ සතපුණේ අලියන් යාමේ පැය 2ක් පමණයි. ඒ විදිහට උන්වහන්සේ මුළු ජීවිත කාලයේම බුද්ධ ජීවිත කාලය තුළදීම ජාග්‍රයාන යෝගයෙන් සමන්නාගත වැඩ සිටියේ. නිදාගෙන තිබුණාසේ නිදාගෙන සිටියේ නැහැ.
ආතුරාණං ඒකානිද්දා කෝවත්තෝ සුපිතේන වූ කෙලෙස් සුල්වලින් එදී සිටින ඔබලාට මොන නින්දක්ද කියලා ඒක නිසා උන්වහන්සේ බුදුන් වික්ෂුපේසද පදාලා ඉදා ආදාග්‍රියන් යෝගේ යෙදෙන්නට කියන එකෙන් අදහස් කරන්නේ. ඊළඟ ගුණේ බහුශ්‍රත භාවය. මේ බහුශ්‍රත භාවයේ තියෙනවා මහා කොටස් රාශියක්. බුදුරජාණන් වහන්සේ සම්බන්ධ කරලා බලන විට බහුශ්‍රත භාවය කියන්නේ අධිගම බහුශ්‍රත භාවය කියන එක. ඒ කියන්නේ සෝවාන් සකදාගාමී අනාගාමී අරහත් ආදී මාර්ගඵල වලට පත්වන විට ඒකට තමයි අධිගමයටපත් උනායි කියන්නේ. ඒ අධිගමයටපත් වන විට සමහර යෝගාවචරයන්ගේ සිත් තුළ ජනිත වෙනවා නිරායාසයෙන්ම විවිධ ධර්ම කාරණා පිළිබඳ විවිධ අවබෝධයක්. තමන් අසල නැති කරුණු වෙන්නට පුළුවන්, කියවල නැති කරුණු වන්නට පුළුවන්. තමා මීට කලින් දන්නේ නැති කරුණු වෙන්නට පුළුවන්. ඒවා විනිවිද දක්නා ප්‍රඥාවකින් විවිධ දෘෂ්ටි කෝණ වලින් දැක වාසය කරන්නට ඒවා අවබෝධ කරගන්නට පුළුවන් හැකියාවක් තියෙනවා. අධිගම ප්‍රඥාවක් ටිකක් හරි තියෙන කෙනෙකුට එවැනි අධිගම ප්‍රඥාවක් උන්වහන්සේ සමන්නාගත නිසා උන්වහන්සේ සර්ව ප්‍රඥානෙ ලබා ගත්තා. අතීත අනාගත වර්තමාන වශයෙන් පවත්නා සියලුම ධර්මයන් පිළිබඳ සකල විද ආකාරයෙන් උන්වහන්සේ කරුණ අවබෝධ කළා. නීය පරියන්තික ඥාන පරියන්තිකන් නියන්දතේත ධර්මයන් තාද්ද ඒතා දුරට උන්වහන්සේගේ ඥානෙ පිළිලා තියෙනවා. උන්වහන්සේගේ ඥානෙ යන්තා දුරට තියෙනවා නම් ඒතා දුරට පමණමයි ලෝකේ දතේතු ධර්ම තියෙන. උන්වහන්සේ නොදක්නා ඒ වගේම නොදකින කිසිම දෙයක් නැහැ. ආවර්ජන ප්‍රතිබද්ධ මානසිකාර ප්‍රතිබද්ධ උන්වහන්සේට ආවර්ජනය කළ විකසම මෙහි කළ විකසම සියල්ලම තමන්ට මේ ළඟ තියෙන දෙයක්සේ දක්ෂණය වෙනවා, පිළි යනවා. එවැනි අධිගම බහුශ්‍රත භාවයකින් සමන්නාගතයි. මේකත් බුදුරජාණන් වහන්සේ තුල තියෙන තරණ ධර්මයක්. මේ ආකාරයෙන් ධර්ම 15ක් තියෙනවා. ඊළඟට අෂ්ට විද්‍යාවන්ගේ සමන්නාගත වූ බැවින්ද සම්මා සම්බුදුරජාණන් වහන්සේ විද්‍යාචරණ සම්පන්න නම් වනසේක කියලා අපිට කියන්නට පුළුවන්. ඒ අෂ්ට විද්‍යාවන් දක්වනවා දීඝනිකායේ සූත්‍රයක් තියෙනවා අම්බට්ටික කියලා. මේ අම්බට්ටික සූත්‍රය තමයි ඒ අෂ්ට විද්‍යාවන් දක්වන්නේ. බොහෝ සූත්‍රවල තිබෙනවා. හැබැයි ත්‍රිවිද්‍යාවන් ගැන ඒ අෂ්ට විද්‍යාවන් තුලම තියෙන කරුණු තුනක් ගැන. එතකොට එහිදී පළමුවෙන්ම දක්වත් මේ සූත්‍රයට අනුව විදර්ශනා ඥාන. ඔය විදර්ශනා ඥාන කියනකොට විදර්ශනා ඥාන ප්‍රධාන වශයෙන් 16ක් තියෙනවා. පොත්වල 16 දක්වා තිබෙනවා. උන්වහන්සේට විශේෂයෙන්ම නිර්වාණ ධාතුව අවබෝධ කර ගැනීම සඳහා මේ පංචස්කන්ධ ලෝකේ නාම රූප ධර්මයන් ඒ වගේම ධාතු වශයෙන් ධාතු 6ක් ආයතන 12ක් ආදී වශයෙන් මේ පංචස්කන්ධ ධර්මයන් පිළිබඳව අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් ආදී විවිධ ආකාරයෙන් දැක ඒ පංචස්කන්ධ ධර්ම ආදී ධර්මයන්ගේ ඇතිවීමේ හේතු දැක නැති වෙන ආකාරය දැක වාසය කරන්නට පුළුවන්. උන්වහන්සේ අවබෝධ කළා ඒ කරුණ. ඒක වගේ අයිදාමතර මේ සෑම ධර්මයක් තුළින්ම ලැබෙන ආස්වාදය මොකද්ද? ඒවෙන් ලැබෙන ආදීනවේ කුමක්ද? මේ ආස්වාදය ආදීනවේ සහිත මේ පංචස්කන්ධ ධර්ම කෙරෙහි පවර්ණා වූ කැමැත්ත ඇලීම චන්දරාගේ සම්පූර්ණ දුරු කරන්නේ කොහොමද? කොයි දෘෂ්ටි කෝණ වලින් දැකීම තුළින් කොයි විදිහට අගම තමාගේ සිත දියුණු කර ගැනීම තුළින් මේ චන්දරාගේ නැත්තටම නැති කරගත යුතු දාදී විවිධ කරුණු උන්වහන්සේට දකින්නට පුළුවන්. මේවා ගැන විස්තර කතා කරනවා නෙවෙයි මා මේ හඳුන්වා දීමක් පමණයි කියන්නේ. එතකොට ඒ විදිහට උන්වහන්සේගේ සිත තුළ විදර්ශනා ඥාන තිබෙනවා. මේක විද්‍යා ගුණයක්. ඊළඟ විද්‍යා ගුණය තමයි උන්වහන්සේගේ සිත තුළ පවත්නා වූ මනෝමය ඉද්ධිවිද ඥානෙ. මනසින් තමන්ට මවන්නට පුළුවන් උන්වහන්සේ හා සමානම රූපයක්, බුද්ධ රූපයක්. පොත්වල දක්වා තිබෙනවා රතන සූත්‍රයේ දේශනා කරලා අවසාන වෙලා අපසු වඩින්නට උන්වහන්සේ බුදුවරුන් 500 දෙනෙක් මැව්වා. ඒ කියන්නේ තමන් වහන්සේ හා සමානම බුදුරජාණන් වහන්සේලා 500 දෙනෙක්. කිසිවෙකුට හඳුනා ගන්නට බෑ මේ නිර්මිත බුදුරජාණන් වහන්සේ කෙනෙක් නැත්නම් මේ නියම බුදුරජාණන් වහන්සේ කෙනෙක් කියලා. මේකේ තියෙන පුදුම ආශ්චර්ය භාවය වෙන කිසිවක් මේ 500 දෙනාම 500 ආකාරයකින් ඉරියව් පවත්න්නේ. ඒක බුදුරජාණන් වහන්සේ කෙනෙක් සක්මන් කරනකොට එවිදා ඉරියව් තියෙන තව බුදුරජාණන් වහන්සේ කෙනෙක් වාඩි වෙලා සිටිනවා. වාඩි වී සිටීමේ විවිධ ඉරියව් තියෙන සමහර බුදුරජාණන් වහන්සේලා සැතපීලා ඉන්නවා. අනේ ආදී වශයෙන් විවිධ ඉරියව් ප්‍රකාශ කරනවා. විවිධ ඉරියව් වලින් යුතුවයි 500 බුදුරජාණන් වහන්සේලා වැඩ සිටියේ. ඒ ආකාර මනෝමය ඉද්ධි වලින් උන්වහන්සේ සමන්නාගතයි.
බොහෝ විට යමා මහපාඨාරිය දක්වන අවස්ථාවලදී නැත්නම් ওই මහා සමය සූත්‍රය වැනි සූත්‍ර දේශනා කරන අවස්ථාවලදී ඊටත් අමතර දිව්‍ය ලෝකයේ ගොස් අභිධර්මයේ දේශනා කරන විටදී මාස 3ක් තිස්සේ උන්වහන්සේ අභිධර්මයේ දේශනා කර බව මේ දන්වා ඇති මේ සෑම අවස්ථාවකදී උන්වහන්සේ නිර්මිත බුදුරජාණන් වහන්සේලා මෙව්වා. අභිධර්මයේ මාස 3ක් දිව්‍ය ලෝකයේ එක දිගට දේශනා කළ බවයි පොත් සඳහන් වන්නේ. ඒ දේශනා කරන විට උන්වහන්සේට ශරීරයට අවශ්‍ය ආහාර පාන ඒ ශරීර පුත්‍යයන් සිදු කිරීම සඳහා දවසකට වරක් හෝ දෙවරක් බුදුරජාණන් වහන්සේ කෙනෙක් නිර්මිත කරන කිසිම දෙවියෙකුට බ්‍රහ්මයට එතන රැසී සිටි කිසි කෙනෙකුට අඳුනා ගන්නට බෑ. මේ නිර්මිත බුදුරජාණන් වහන්සේ මේ අත් බුදුරජාණන් වහන්සේ මෙතනින් අන්තර්ධාන වුණාය කිය. ඒ නිර්මිත බුදුරජාණන් වහන්සේ යම් තැනකින් ධර්මයේ නැවතුණා නම් එතන ඉඳලා ධර්මයේ දේශනා කරන්නට පටන් ගන්නවා. බුදුරජාණන් වහන්සේ අවශ්‍ය සියලුම කාර්යයන් සිදු කරලා පසුව ඒ නිර්මිත බුදුරජාණන් වහන්සේ නවත්තපතන සිට බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන්නේ. කිසිම වෙනසක් දකින්නට බෑ කිසිවෙකුට මේ නිර්මිත බුදුරජාණන් වහන්සේ මේ නැත්නම් මේ සත්‍ය වූ බුදුරජාණන් වහන්සේ කියලා. ඒ විදිහට නිර්මිත බුදුරජාණන් වහන්සේලා තුළින් ප්‍රශ්න අසවන්නට පුළුවන්, ප්‍රශ්න වලට පිළිතුරු දෙන්නට පුළුවන්. නිර්මිත බුදුරජාණන් වහන්සේලා තුළින් ධර්මයේ දේශනා කරවන්නට පුළුවන්. මනෝමය ඉද්ධිත ඥාන තියන අය එදා බුදුරජාණන් වහන්සේ වැඩ සිටි කාලේ මේ විශ්ව විද්‍යාලතරත් හිටියා, විශ්වනින් වහන්සේලා අතරත් හිටියා. නමුත් ඒ ආකාර දේවල් කරන්නට ඒට හැකියාවක් නැහැ. අස්සන සම මනෝමය ඉද්ධිත ඥානකින් වහන්සේ සමන්නාගතයි. ඊළඟ ගුණය තමයි ඉද්ධිත ඥාන. නොඑක ආකාර ඉද්ධීන් දක්වන්නට පුළුවන් බවයි ඉද්ධිත ඥානයෙන් හඳුන්වන්නේ. මේක මහා දීර්ඝ වශයෙන් විස්තර කරලා තියෙන කරුණා බුදුරජාණන් වහන්සේ විසින් ඒවා විස්තර කරනවානේ මේ උන්වහන්සේගේ ඉද්ධිත ඥානයන් දැක්වීම සඳහා එක් කරුණක් පමණ මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කරන්න. උන්වහන්සේ බ්‍රහ්ම ලෝකයට වැඩම කළා. තුන්වෙනි බ්‍රහ්ම ලෝකයේ සිටින බකනමින් හැදින්ගෙන මහා බ්‍රහ්මයා තමයි මේ ලෝකේ විනාශ වුණාට පස්සේ මේ ලෝකේ පළමුවෙන්ම පහළ වූ තැනැත්තා ක්‍රිස්තය ලෝකෙම වූයි කියන අදහසේ හේතුලා සිටියේ. උන්වහන්සේ බුදුජානක වහන්සේ මේ දිව්‍ය ලෝකයේ බ්‍රහ්ම ලෝකයට වැඩියාට පසුව ඒ බ්‍රහ්ම උන්වහන්සේ දෝෂාරෝපණය පවා කළා. මායාවේ ආවේශ තුලින් ඒ දේ සිදුවුණේ. එසේද උන්වහන්සේ මේ මහා බ්‍රහ්මයාට ප්‍රකාශ කළා, ඔබගේ ඇඟිලි 10න් නික්මෙන ආලෝක ධාරාවන්ගෙන් දසදහසක් වල ආලෝක කරන්න පුළුවන් ඉද්ධි ශක්තියක් ඔබට තිබෙන බව දන්නවා. ඒ කියන්නේ එක ලෝක ධාතුවක් කියන්නේ සෞරග්‍රහ මණ්ඩල වගේ 1000ක්. ඒ දසදහසක් ලෝක ධාතුන් ඇඟිලි 10න් නික්මෙන ආලෝක ධාරාවන්ගෙන් ආලෝකකමත් කිරීමට තරම් ඉද්ධි සම්පන්න ඒ බක බ්‍රහ්මයා, මහා බ්‍රහ්මයා. ඒදී බුදුරජාණන් වහන්සේ කියන ධර්ම කරුණ වලට උට කිසිසේත්ම ඔහුගේ ඒට නොපෙනී නැතු ඉන්න බැරි තත්ත්වයකටපත් වුණා. ඒ අවස්ථාවේදී උන්වහන්සේ ගියට කිව්වා මම මෙතන නොපෙනී යනවායි කියලා. එහෙනම් ඔබට පුළුවන් නම් නොපෙනී යන්න. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා ඔහු නොපෙනී යන්න අච්චර ඉද්ධි සම්පන්න මහා බ්‍රහ්මයා. නොපෙනී යන්න හදනවා, අතනක් පේනවා, මෙතනක් පේනවා, අතනක් පේනවා, මෙතනක් පේනවා, අනිත් බ්‍රහ්මයෝ කියලා මේ පේනවා, මේ පේනවා. එහෙමනම් ඔබගේ ඉද්ධි සම්පත්තින් ඔක්කොම වැදලා මම නොපෙනී ඉඳගෙන ධර්මයක් කියනවා. ඔබට පුළුවන් නම් මේ தත්ත්වය වළක්වන්න. බුදුරජාණන් වහන්සේ ඒ විදිහට නොපෙනී සිට ධර්මයේ දේශනා කළ මහා ගැඹුරු ධර්මයක්. මහා බ්‍රහ්මයා ඒදී විශේෂ අවබෝධයෙන් පවා ලැබුවා. එතකොට මේ විදිහට ඉද්ධියකින් සමන්නාගත උන්වහන්සේට ඉද්ධියෙන් කළ නොහැකි දෙයක් නෑ. ඒවා විස්තර කරන්න අවශ්‍යකමක් නෑ. දෙවෙනි ඉද්ධි ඥානයකින් උන්වහන්සේ සමන්නාගතයි. එතකොට කරුණු තුනක් අපි ජීවත් විද්‍යාවන්ගෙන් දිබ්බචක්ක දිබ්බසෝත් තවසාතරන්නේ විද්‍යාගුණ දෙකක්. ඕනේ මෑත තියෙන ශබ්දයක් උන්වහන්සේට ආන්නට පුළුවන්. මෙතන සිට අපි මේ සෞරග්‍රහ මණ්ඩලයේ මේ ලෝක ධාතුවේ සිට ලෝක ධාතු අසංඛ්‍ය ගානක් ඈත තියෙන ශබ්දයක් වුණත් උන්වහන්සේට මේ මොහොතේ මෙතන රැහෙන දෙයක් අසන්නට පුළුවන්. ඒක මහා විද්‍යාව. ඒ පමණක් නෙවෙයි උන්වහන්සේට අනාගතයේ පහළ වෙන ශබ්ද තවම ඇතිවෙලා නැහැ. මේ ස්ථානයේ මෙන්න මෙහෙම ශබ්දයක් මේ අවස්ථාවේ ඇතිවන්නේ කියලා දකින්නට පුළුවන්. එවැනි දිබ්බසෝත ඥානයක් සාමාන්‍ය කෙනෙකුට ඇති කර ගන්නට පුළුවන් එකක් නෙවෙයි. සම්මා සම්බුදු කෙනෙකුටම පමණයි එවැනි දිබ්බසෝත ඥානයක් විශ්ේ වන්නේ. දිබ්බ චක්කු ඥානය කියන්නේ ඕනෑ මෑත තියෙන දෙයක් දකින්නට පුළුවන් ශක්තිය. දැසට පියගැස් නොපෙනෙන දෙයක් දකින්නට පුළුවන් ශක්තිය උන්වහන්සේගේ ශක්තියට
විශේෂයන්තා සත්පුරවල් තියෙනවා නම් විශේෂයන්තා ලෝක ධාතුන් තියෙනවා නම් ඒ සියල්ලම දකින්නට පුළුවන්. ඒ විශ්වයේ තියෙන ලෝක ධාතුන් අනාගතයේ පවතින ආකාරය දකින්නට පුළුවන්. තාම පැවතිලා නැහැ සමහරට කල්ප අසංඛ්‍ය ගානකට පස්සේ මේ විශ්වයේ පවතින ආකාරය මෙන්න මේ විදිහටයි පවතින්නේ කියලා දකින්නට පුළුවන්. වෙන්නේ දිබ්බචක්ක ඥානයක් උන්වහන්සේ තුළ තිබෙනවා. ඊළඟට පරචිත්ත විඥාන ඥාන අන්නයගේ සිත දැකිය හැකි නුවණ උන්වහන්සේට වර්තමාන වශයෙන් සිටිනා සියලුම සත්‍යංගේ දිග්‍යම් ධම්මයි සහිත මේ ලෝකේ යන්ත සත්‍යෝ සිටිනවා නම් ඒ සියලුම සත්‍යංගේ සිට ඒ විලාවේ සිට ක්‍රියාත්මක වන ආකාරය ආදී දැකීමට හැකියාව තිබෙනවා පමණක් නෙවෙයි. අතීතේ කල්ප සංඛ්‍ය ගණන් ඈත කාල පරිච්ඡේදය තුළදී යම් කෙනෙකුගේ సంతානය තුළ යම් කිසි සිතෙක ජනනය වුණා නම් ඒ සියලුම සිතෙල්ලක්ම ඒ ආකාරයෙන්ම දකින්නට පුළුවන්. මේ කල්පනා කරන්න ගියා වෘද්ධිය අද වෙනි දවසක සිටියේ මොකද්ද කියලා හිතන්නටවත් පුළුවන්ද කියලා. බුදුරජාණන් වහන්සේට ගියා වෘද්ධිනේ ගියේ කල්පනේ කල්ප අසංඛ්‍ය ගානයකට මේ පුජ්‍යලයා මේ නමින් ඉඳලා දා මේ විදියට සිටියේ කියලා හිතන්නට පුළුවන් සත්‍යයක් තිබෙනවා. ඒ පමණක් නෙවෙයි අනාගතයේ මේ පුජ්‍යලෝ මේ විදියට සිටිවිලි ජනනය කරගන්නේ ඇති කරගන්නේ කියන කරුණත් උන්වහන්සේට දකින්නට පුළුවන්. තාම සිටිවිලි ඇතිවෙලක් නැහැ. අපිට හිත මේ වෙන වෙලාවට මොන සිතිවිල්ලක් ඇතිද කියලා නිශ්චිත වශයෙන්ම අපිට කියන්නට බෑ. නිරායාසයෙන් ඇති වෙන සිතිවිලි. ඕනෑකමින් මම මේ සිතිවිල්ල ඇති කර ගන්නවා කියලා හිතලා ඒ වෙලාවට Tamanට ඕනෑකමින් නිරායාසයෙන් නැතුව සිතිවිල්ලක් ඇති කර ගන්නට පුළුවන්. එහෙම නෙවෙයි. ඒත් මරණයෙන් පස්සේ එහෙම සිතිවිලි ඇති කර ගන්නට පුළුවන් වෙයි කියලා හිතන්නත් බෑ. අවුරුදු 10ක් 15කට පස්සේ එහෙම සිතිවිලි ඇති කර ගන්නට පුළුවන් වෙයි කියලා හිතන්නත් බෑ. බුදුරජාණන් වහන්සේට එන්නේ කල්ප අසංඛ්‍ය ගණන් ඈත අනාගතයේ කෙනෙකුගේ సంతානය තුළ පහළ වෙන සිතිවිලි දකින්නට පුළුවන්. ඒ සිතිවිලි ස්වરૂපය සර්ව ප්‍රකාරයෙන්ම දකින්නට පුළුවන් සත්‍යයක් තියෙනවා. ඒක නිසා පරචිත්ත විඥානනාණයෙන් හස්ය සමන්නාගත වෙනවා. ඊළඟට පුබ්බේ නිවාසානුස්සති ඥානය සහ ආශ්‍රක්ෂේ ඥානය. පුබ්බේ නිවාසානුස්සති ඥානය කියන්නේ අතීතයේ හඳ පිළිවෙල දක්නා නුවණ වශයෙන් සිංහලෙන් ප්‍රකාශ කරන්නේ අතීත ආත්ම භවවලදී පෙර භවවලදී ඉපදී හිටපු ආකාරය දැකිය හැකි නුවණ. මේක පස්සේ බුදු කෙනෙකුට වත් දැකිය හැකි කල්පසංඛ්‍ය දෙකක් පමණයි කියලා පොත්වල දක්වා තිබෙන කරුණක්. ඒ කියන්නේ පස්සේ බුදු කෙනෙකුට දකින්නට පුරන්නේ කල්පසංඛ්‍ය දෙකයි. එයින් එහාට දකින්නට බෑ. අන්න ඒ කියන්නේ ඒකට කියන්න දෙයක් නෙවෙයි. නමුත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට එමනේ අතීතයේ යම් තාක් ඈත දිස්සනා නම් ඒ තාක් ඈත උන්වහන්සේට දකින්නට පුළුවන්. ඒ කාලයේදී මේ සත්‍යෝ මේ විදිහට ඉපදලා හිටියේ මේ නමින් මේ ගෝත්‍රයෙන් හිටියේ මේ විදිහටයි ආමන්ත්‍රණය කළේ මේ විදිහට ආහාර පාන ආදී ගත්තේ මේ විදිහට සැප දුක් පරිහරණය කළේ මේ විදිහටයි ඒගේ සිත ක්‍රියාත්මක වුණේ මේ විදිහටයි ඒ මරණයට පත්වන ආදී විවිධ ආකාරයෙන් මුළු ජීවිත කාලෙම මුණත් උන්වහන්සේට එක ස්නේහකදී දකින්නට පුළුවන්. ඒකට සීමාවක් නැහැ. ඒකට මන්තරගත වෙනවා නාගතං ශ්‍රී බුද්දස්ස භගවතෝ අප්පටියත ඥානං කියන කොටස අනාගතයේ උපදින ආකාරයත් උන්වහන්සේට දකින්නට පුළුවන් චතුප්පාත ඥානය තුළින්. උන්වහන්සේට දැන් මේ ලෝකයේ ඉඳින පස්සේ ඊළඟ ආත්මෙ මෙල්ල ත්‍රිසන් ලෝකේ යන ප්‍රේත ලෝකේ යන දකින්නවා වගේ කෙනෙක් නෙවෙයි මේ දියදාස් කරන්නේ කල්ප පුච්චර ඈත වුණා. ඒ ඈත අතීතයේදී ඔහු උපදින්නේ කොයි නම් ආත්ම භාවවලදී කියලා දකින්නට මම මේ කාල පරිච්ඡේදය තුළදී අපි හිතමු කල්ප ලක්ෂයකට පසුව මේ පුද්ගලයා මෙතන ඉන්න කෙනෙක් හරි කෙනෙක් පහත් නැත්නම් නැවත උපදිනවා. ඒ උපදින කාල තුළදී කල්ප ලක්ෂය ඈතට අනාගතේ කොයිතරම්නම් වාර ගණන් මේ පුද්ගලයා අපායට යනවා කොයිතරම්නම් වාර ගණන් මනුෂ්‍ය ලෝකෙ උපදිනවා මේ විදිහටයි මනුෂ්‍ය ලෝකෙ උපදින්නේ අන්ධව බොළුව බීරිය උපදින්නත් පුළුවන් මේ විදිහට දුර්මිදව උපදින්නත් පුළුවන් මේ ආදී විවිධාකාරයෙන් പ്രേත ලෝකවල මේ ප්‍රේත කොටස් වල උපදිනවා තේසංගත වෙනකොට මේ විදිහට තේසංගත උපදිනවා මෙච්චර වාර ගණන් මේ ආකාරයෙන් උපදිනවා කියලා දකින්නත් පුළුවන් අසන්නසම ඥානයක් තියෙනවා පුබ්බේ නිවාසසන්ත ඥානයක්. මේ ආකාර පුබ්බේ නිවාසානුස ඥානයක් වෙන කිසියෙකුට ඇති කරගන්නට බෑ සම්මා සම්බුදු කෙනෙකුට තමයි. හැර ඊළඟට ආශ්‍රක්ෂේ ඥානෙ උන්වහන්සේගේ සිත තුළ පවත්නා වූ තවත් විද්‍යා ගුණයක්. ආසානං කය අනාසං චේතෝ මෙතෙන් පඤ්ඤාවෙන් දෙත්තේ ධම්මේශං අභිඥා සත්‍යගතව සම්පජ්ජ වේරති කියලා බුදු දානන් වහන්සේ පාඩේ විස්තර කරන්නේ. සියලුම ආශ්‍රයන් සේකලා චේතෝ විමුක්තිය සහ පඤ්ඤා විමුක්තියට පැමිණ ඒ ජීවිතේම වාසය කරන්නට පුළුවන් කියන එකයි ඒ අදහස. මේක රහතන් වහන්සේලාගෙන් සමහර අයටත් කරන්නට පුළුවන් එකක්. එතකොට බුදුරජාණන් වහන්සේගේ ඒ චේතෝ විමුක්තිය කියන එකෙන් අදහස් කරන්නේ සියලුම සකල සංස්කාර ධර්මයන් මැසින් අතහැර ගිය විමුක්ත සිතට
උන්වහන්සේගේ සිතට කිසි දෙයක් ගෑවෙන්නේවත් නැහැ. අල්ලන උග්‍රහණය කරනවා තබා. ඒ විමුක්ත සිතට කිසිවක් ගෑවෙන්නට හැකියාවකුත් නැහැ. ඒක නිසා සියල්ලංගෙම මිනිත් මුත් වෙලා විචිතද. කිසිම අරමුණකින් තොරව සිතක් ඒ වගේම නිවනවත් අල්ලාගෙන නැති සිතක්. දෙවෙනි සිතක් කියන කෙනෙක් ඇත්ත වශයෙන්ම අනිවාර්යයෙන්ම රහත් වෙච්ච කෙනෙකුට මේ වෙනි සිතක් තිබෙන්නට ඕන. එවැනි සිතක් තමයි චේතෝ විමුක්තිය කියන්නේ. හැම එකකම නිදහස් වෙලා. ධ්‍යාන නෙවෙයි, මාර්ගඵල නෙවෙයි, ඒවෙන් ලැබෙන ඵල සමවත් නෙවෙයි, කාම රූප ආදී ලෝක පමණක් නෙවෙයි, අධ්‍යාත්මික ලෝක, බාහිර ලෝක පමණක් නෙවෙයි, අනාගත පැතුම් පමණක් නෙවෙයි, හැම දෙයකින්ම සම්පූර්ණයෙන්ම නිදහස් සිතක්. ඒකයි චේතෝ විමුක්තිය. පඤ්ඤා විමුක්තිය කියන්නේ මේ සියලුම සංස්කාර ධර්මයන් සඳහා ධම්මපහනක් නිවනාසේ නිවන ආකාරය දකිමින් සම්පූර්ණයෙන්ම අනුපාදශේෂ නිර්වාණ ධාතුවට පත්තන ආකාරයේ දැකිය හැකි නුවණ. ඒක 100%ම ප්‍රායෝගික වශයෙන් බුදු කෙනෙකුටවත් අත්දකින්නට බෑ. නමුත් ඒක ඉතාම සමීප තත්ත්වයකින් බුදු කෙනෙකුට දකින්නට පුළුවන්. ඊට පහළ තත්ත්වවලින් ඒ සහතන් වහන්සේලාගේ ප්‍රඥාවේ මට්ටමට අනුව දකින්නට පුළුවන්. අනුපාදශේෂ නිර්වාණ ධාතුවට පත්තන ඊට මගේ සිත ක්‍රියාත්මක වන්නේ මෙන්න මෙහෙමයි කියලා. මේ ආදී වශයෙන් ආශ්‍රක්ෂය කිරීමේ ඥානයක් උන්වහන්සේ තුළ තිබෙනවා. මේ විදිහට අත්ත්ව විද්‍යාවක් උන්වහන්සේගේ සිත තුළ තිබෙනවා. විදර්ශනා ඥාන, මනෝමය ඥාන, ඉද්ධි ඥාන තුනයි. අනිත් එක දිබ්බ චක්ක, දිබ්බ සෝත, පරිචිත විඥාන, සුබ්බේ නිවාසාන් දිසා ආසක්කේ. ඔන්න මේ කියන විද්‍යාවන්ගෙන් හා සම්ධර්මයෙන් සමන්නාගතෝ බුදුරජාණන් වහන්සේ විද්‍යාචරණ සම්පන්නන වනසේක කියලා අපි ප්‍රකාශ කරනවා. එතකොට ඊළඟ ගුණය සුගත කෙටියෙන් අපි ප්‍රකාශ කරන කාලයට අනුකූල වෙන ආකාරයෙන් මේ විද්‍යාචරණ සම්පන්න ගුණය ගැනම මමම ප්‍රකාශ කළත් අඩුම වශයෙන් පැය 23ක්වත් ඔය කරුණු 23 සම්බන්ධයෙන් මට වැය කරන්නට සිදුවෙනවා. ඒක හරියට තරමද්දුරට විස්තර කරනවා. ඒ බුදුරජාණන් වහන්සේ ගුණස්කන්ධයන් දකින්නේ ඒ පුද්ගලයාගේ සිත තුළ තියෙන ප්‍රඥාවේ මහත්මයට අනුවයි. විනිවිද දැකිය හැකි දවන ප්‍රඥාවේ ස්වરૂපයේ මතයි ඒක රඳා පවතින්නේ. ඒ දකින්න කරුණුවත් එවැනි කෙනෙකුට කියන්නට හැකියාවක් නැහැ. ඒකයි ඒකේ තියෙන විශේෂත්වය. එතකොට සුගත කියන්නේ යහපත් ආකාරයෙන් ගමන්ගත් බැවින් සුගතයි කියලා ප්‍රකාශ කරනවා. සුන්දරෝ නිර්වාණ ධාතුව කරා ගමන්ගත් බැවින් සුගතයි කියලා වදාරන. ඊටත් අමතරව සතර මඟ නැගින් ඒ කියන්නේ සෝවාන් සකදාගාමී ආදී මාර්ගඵල වලින් නැසෝ කෙලෙස් නැවත නූපදවන ආකාරයෙන් ගමන්ගත් බැවින් සුගතයි කියලා ප්‍රකාශ කරනවා. යහපත් වූ වචන ප්‍රකාශ කරන නිසා සුගතයි කියලා ප්‍රකාශ වෙනවා. එතකොට අපේ බුදුරජාණන් වහන්සේ සෑම බුදු කෙනෙක් විසින්ම අනුගමනය කළ ප්‍රතිපදාවක්මයි අනුගමනය කළේ. නියත විවරණ ගත්ත දවසේ සිටම සමතිස්සත් බෝධවාසික පාරමී ධර්මයන් පූර්ණේ කළ උපපාරමී ධර්මයන් වශයෙන් පරමත්ත පාරමී ධර්මයන් වශයෙන් ආදී ආකාර වලින් ඒවා පූර්ණේ කළා. ඒ වගේම සති සමාධි ප්‍රඥා ආදී ධර්මයන් සංසාරේ පුරා දිනු කළා. සෑම බෝධිසත්වයන්ම අනුගමනය කළ මාර්ගයේ ගමන් කළේ. බුද්ධත්වයට පත්තන අවස්ථාවේ පවා අත්තකලිතාන් යෝගේ කාමසුකල්ලිකාන් යෝගේ වෙන යෝගයන් අත්හැරලා මධ්‍යම ප්‍රතිපදාවෙන් ගමන් කරගත්තේ. උන්වහන්සේ සෑම සම්මා සම්බුදු කෙනෙක්ම වැඩි ආකාරයෙන්ම සතර සතිපට්ඨාන ධර්මයන් වැඩි, සම්මප්පදාන ධර්මයන් වැඩි, ඒ වගේම සතර ඉද්ධිපාද ධර්මයන්, පංචේන්ද්‍රිය ධර්මයන්, පංච බල ධර්මයන්, සත්‍ය බුද්ධංග ධර්මයන්, ආර්ය අෂ්ටාංග මාර්ගයේ ගුණ ධර්මයන් දිනු කළේ. ඒ වගේම සතර විසුද්ධි ධර්මයන් තමන්ගේ సంతානය තුළ දිනු කරගත්තේ. ඒ මාර්ගයේ ගමන් කරන විට උන්වහන්සේ දැතේ දුසියලුම් ධර්මතේ ආකාරයෙන් දැනගත්තා. විශේෂයෙන්ම ස්කන්ධ ධාතු ආයතන පටිච්චසමුප්පාද නාම රූප ආදී විවිධාකාර වලින් මේ සත්‍යංගේ ශරීර පංචස්කන්ධ ලෝකයන්ගේ ස්වરૂපය යථා පරිදි අවබෝධ කළා. ඒ සෑම සම්මා සම්බුදු කෙනෙක්ම අනුගමනය කළ ප්‍රතිපාටියමයි අපේ බුදුරජාණන් වහන්සේ අනුගමනය කළේ. වැරදි මාර්ගයක ගමන් කළේ නැහැ, නිවැරදි මාර්ගයක ගමන් කළා. සෑම බුදු කෙනෙක්ම දුෂ්කර ක්‍රියා කරන්නට ඕන. අපේ බුදුරජාණන් වහන්සේ ඒක නිසා දුෂ්කර ක්‍රියා කළා. කර්ම සත්‍ය නිසා දුෂ්කර ක්‍රියා අවුරුදු 6කට දික් වුණා. මෛත්‍රී බෝසත්ව දුෂ්කර ක්‍රියා කරන දින 6ක් පමණයි. එතකොට ඒ විදිහට උන්වහන්සේ සෑම බුදු කෙනෙක්ම අනුගමනය කරපු මාර්ගයක යහපත් වූ මාර්ගයක ගමන් කළේ. මේ ලෝකේ කිසිම ශාස්ත්‍රවරයෙක් නැහැ. Taman 100%ම ප්‍රත්‍යක්ෂ වශයෙන්ම අත්දකලා මේ සසර දුක සම්පූර්ණයෙන් නිම කරන්නට පුළුවන් මාර්ගයක් කියලා දීපු කිසිම ශාස්ත්‍රවරයෙක් සම්මා සම්බුදු කෙනෙක් හැර වෙන කෙනෙක් නැහැ. ඒ නියම මාර්ගයේ උන්වහන්සේ ගමන් ගත් නිසා සුද්ධතයි කියලා ප්‍රකාශ කරනවා. ඊළඟට සුන්දර වූ නිර්වාණ ධාතුව කරා ගමන් ගත්තයි කියන එකෙන් අදහස් කරන්නේ
තමන්ගේ පංචස්කන්ධ ලෝකයේ සහිත සීලෝම ධර්මයන් පහනක් නුනාසේ නිවි යන ආකාරය දැකිය හැකි අනුපාදිශේෂ නිර්වාණ ධාතුව දක්වා තමයි බුදුරජාණන් වහන්සේ ගමන් කළේ. ඒයින් පසු නාමයක් ඇත්තේ නැහැ, රූපයක් ඇත්තේ නැහැ, නිවනක් කියලා දෙයක් ඇත්තේ නැහැ, සිත නැත්තම් කිසිවක් ඇත්තේ නැහැ. එම නිසා සියලුම දුක් වලින් සම්පූර්ණයෙන්ම අත්මිදින සදාකාලික දුකේ කෙලවර ඒකයි. සෑම බුදු කෙනෙක්ම සෑම පසේ බුදු කෙනෙක්ම අනාගත යතීතේ පහළ යම් තාල් රහතන් වහන්සේලා සිටිනවා නම් ඒ සෑම රහතන් වහන්සේ කෙනෙක්ම යම් කිසි අනුපාදිශේෂ නිර්වාණ ධාතුවකට පැමිණලා සර්ව සම්පූර්ණ වශයෙන් කවදාවත් නැවත නූපදින ආකාරයෙන්ම දුක සම්පූර්ණයෙන්ම නැත්තටම නැති කළා නම් අන්න ඒ දුක නැත්තටම නැති කරන අනුපාදිශේෂ නිර්වාණ ධාතුව දරා උන්වහන්සේ ගමන් කළා. ඒ සුන්දර ස්ථානයට ගමන්ගත් නිසා ස්ථානයේ කිව්වට තැනක් නෙවෙයි මේ වචනයක්. ඒ සුන්දර ස්ථානයට ගමන්ගත් නිසා සම්මා සම්බුදුරජාණන් වහන්සේ සුගතයි කියලා ප්‍රකාශ කරනවා. ඊට අමතරව උන්වහන්සේ සතර මඟ නිමින් නැසූ කෙලෙසුන් නැවත නූපදින ආකාරයෙන් ගමන් ගත්තේ. ඒ කියන්නේ සෝවාන් වෙනකොට නැතන මේ සංගෝධ ධර්මාදී තියෙනවා, ආස්ව ධර්මයන් තියෙනවා. සකදාගාමී වෙනකොට අනාගාමී වෙනකොට රහත් වෙනකොට නැති වී යන ආශ්‍රය ධර්මාදී තියෙනවා. මේ ආශ්‍රය ධර්ම නැවත කවදාවත් තමාගේ සංඛාණය තුළ කිසි දිනක පින්නම් පාන මොහොත දක්වාම ඇති නොවන ආකාරයෙන් සම්පූර්ණයෙන්ම නැසලයි බුදුරජාණන් වහන්සේ ගමන් කළේ. ඒක නිසා උන්වහන්සේ සුගතයි. ඊළඟට යහපත් වචන ප්‍රකාශ කරන නිසා සුගතයි. මේ පිළිබඳව තථාගත කියන වචනේ විස්තර කළ පාඩයක් මෙයාට කිව්වොත් ඉතා පහසුවෙන් මේ කරුණ තේරුම් ගන්නට පුළුවන්. සුගත තථාගත කියන වචන දෙකම අපි සිංහලෙන් කතා කරන විට නිතර එකටම වාගේ යොදන වචන දෙකක්. මේ තථාගත කියන වචනේ බුදුරජාණන් වහන්සේ දක්වා තිබෙනවා ඒ සූත්‍රයක මම හිතන්නේ දීඝනිකායේ පාසාදික සූත්‍රයේ වියති කියලා. ඒකේ දක්වා තිබෙනවා මෙන්න මෙහෙම චුන්ද කියලා අමතලා කතා කරන්නේ. අතීතං චේපිචන්ද හෝති අභූතං අතච්ඡං අනත් සංහිතං න තන්තතාගතෝ භ්‍යාකරෝති. අතීතයේ සිදුවෙච්ච දේවල් තියෙනවා කවදා අතීතයේ පිළිබඳව අපිට කතා කරන්න පුළුවන් කවදාවත් සිදුවෙච්ච නැති දෙයක් අභූතං විද්‍යමාන නැති දෙයක් අසත්‍ය දෙයක් ඒ වගේම අනත් සංහිතං. ඒක කියවෙන්නේ මෙලොව පරලොව වශයෙන් කාටවත් Tamanටවත් අනුන්ටවත් දහපතක් නැති. මේවා කිසිවක් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළේ නැහැ මුළු ජීවිත කාලෙදී. ඒ වගේම අතීතම් පිටේ තුන්ද හොති භූතං තච්ඡං අනත් සංහිතං සම්පිත තහගතෝන ව්‍යාකරෝති. අතීතයේ තියෙන දේවල් සත්‍ය වශයෙන්ම සිදුවෙලා ඒක සත්‍යයක්. නමුත් ඒක කියමින් අනත්යක් සිදුවන්නේ. ඒවත් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන්නේ නැහැ. අතීතම් පිටේ පිටුන්ද හොති භූතං තච්ඡං අනත් සංහිතං තත් තථාගතෝ කාලඤ්ඤෝ හොති තස්සේව පඤ්ඤස්ස ව්‍යාකරණාය. එලෙසින් බුදුරජාණන් වහන්සේ වදාලා. ඒ කියන්නේ අතීතයේ තිබුණා ඇත්ත වශයෙන්ම සිදු සත්‍යම වූ ඒක කීමේ යහපතක්ම වන්නා වූ කරුණ. මේවා කියන විතර කාලඤ්ඤෝ කල මේක සුදුසු කාලයේද මම කියන්නේ කියන අදහසේ පිහිටලා ඒක දැනගෙනමයි බුදුරජාණන් වහන්සේ කරුණ ප්‍රකාශ කළේ. අනාගතයේ ඒ වගේම තියෙන අභූත අතච්ඡ අනත් සංහිතාදී වශයෙන් ප්‍රභේදගත වූ දේවල් වෙන්නේ නැති කවදාවත් අසත්‍ය වෙන ඒ වගේම අනත්‍යයක්ම කියන දේවල් කියන ඒවා කියන්නේ නැහැ. අතීතයේ වෙන දෙයක් ඒකෙන් යම් කිසි යහපතක් සිදු වෙනවා. ඒ වුණත් ඒකත් කියන්නේ කාලේ ආවට පසුව පවණයි. කොච්චර ඇත්තක් වුණත් ඒකෙන් අනත්‍යයක් සිදු වෙනවා නම් බුදුරජාණන් වහන්සේ ඒක ප්‍රකාශ කරන්නේ. ඒ වගේම තමයි මේ වර්තමාන වශයෙන් තියෙනවා සත්‍යෝ දේවල් විද්‍යමාන වන දේවල් ඒක කීමෙන් අනත්‍යයක් සිදු වෙන දේවල් ඒව ප්‍රකාශ කරන්නේ නැහැ. සත්‍යයි ඒ වගේම විද්‍යමානයි ඒකෙන් අනත්‍යයක්ම සිදු වෙනවා. අත්‍යම්ම සිදු වෙනවා. ඒ මාත්‍යම්ම සිදු වුණත් ඒදී තුන්වහන්සේ කාලට වේලාව බලලා කාල වේලාව බලලා ඒ කරුණ ප්‍රකාශ කරන්නේ. ඉතිකෝ චුන්දාතීතනාගත පච්චුප්පන්නේශ ධම්මේශ තථාගතෝ කාලවාදී භූතවාදී අත්වාදී ධම්මවාදී විනයවාදී තස්මා තථාගතෝති උච්චති එලෙසින් බුදුහාමුදුරේ ඒ දේශනාවේ පාඩය විස්තර කළා. ඒ සූත්‍රයේ මේ ආදී වශයෙන් චුන්දාතීතනාගත වර්තමාන කියන කාලත්‍රයේටම අත්ව ධර්මයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ කාලවාදී සුදුසු කාලයේ මේ ප්‍රකාශ කරන මේක කියන්නට සුදුසු කාලයක්ද මේ කියන කරුණ වලින් මේ ඇට යම් කිසි ප්‍රයෝජනයක් වෙනවද මේ සත්‍ය වූ කරුණ ප්‍රයෝජනවත් වෙන කරුණ මේ ඇට කීමෙන් ඒක ප්‍රයෝජනවත් වෙනවද මේ ඇට ඒක කොයිට දුරට ග්‍රහණය කරන්න පුළුවන් දැන් කිව්වොත් ඒක ග්‍රහණය කරන්න බැරිද මේ ආදී විවිධ කරුණ දැන කාලවාදී තථාගතෝ ඒ කාලයේ දැනගමයි කතා කරන්නේ.
ඊළඟට භූතවාදී සත්‍යෝදයක්මයි කතා කරන්නේ. අද අත්වාදී ධම්මවාදී අත්තාන්විත මේ ලෝකාර්ථේ පරලෝකාර්ථේ නිර්වාණාර්ථේ වෙන කරුණු සම්පූර්ණයේ සුභසිද්ධියෙන් සංසාදන දෙයක්මයි කතා කරන්නේ. ධම්මවාදී විනයවාදී ධර්මයේ අනුකූල වන දෙයක්මයි උන්වහන්සේ ප්‍රකාශ කළේ. විශේෂයෙන්ම සංසාර දුකින් මිදීම සඳහා අවශ්‍ය වන දෙයක්මයි උන්වහන්සේ ප්‍රකාශ කළේ. ඊට අමතරව උන්වහන්සේ විනයවාදී හික්මිය යුතු ආකාර දැක්වෙන එකකුයි දේශනා කළේ. සීලෙන් හික්මෙන්නට, සතියෙන් හික්මෙන්නට, ඉවසීමෙන් හික්මෙන්නට ආදී කරුණු ගියම් වශයෙන් හෝ පැවිද්දන් වශයෙන් ජීවිනේ පැවිදිනේ ආදී කරුණු දැක්වෙන කරුණු දෙම ප්‍රකාශ කළේ. මෙන්න මේ නිසාම උන්වහන්සේට තථාගතෝ කියලා ප්‍රකාශ කරන බව උන්වහන්සේ විසින් වදාළා. මේකේ මෙම සූත්‍රයේ තියෙන කරුණු අනුපිළිවෙලට කියන්නේ නැතුව ඒක මේ දැන් කියපු කරුණු වලට අදාළ වෙන කරුණු දෙක මේ ඇයිට කිව්වට පස්සේ ඒක පහසුයි කියලා මා හිතනවා තේරුම් ගැනීමට සහ මතක තබා ගැනීමට. එතකොට බුදුරජාණන් වහන්සේ යථාවාදී තුන්ද තථාගතෝ යථාකාරී තථාවාදී තථාගතෝ උච්චති. බුදුරජාණන් වහන්සේ යම් කිසි දෙයක් ප්‍රකාශ කළා නම් මුළු ජීවිත කාලේ පුරාම ඒ කියපු දෙයම කරපු දෙයම කියන කෙනෙක් ඒක නිසායි තථාගත කියන්නේ. උන්වහන්සේ අනන්ත ප්‍රමාණ ශික්ෂාපද භික්ෂු පිරිසට භික්ෂුණීන් පිරිසට වදාලා ඒ සෑම එකම උන්වහන්සේ අනුගමනය කරමින් උන්වහන්සේ ලෝකයට ඒ භික්ෂු භික්ෂුණී පිරිසට ඒවා ප්‍රකාශ කරේ. ඒ වගේම උන්වහන්සේ මේ දේවල් කරන්න තිබ්බා කියලා ගිහියන් දෝ පැවිද්දන් දෝ ප්‍රකාශ කරනු තියෙනවා. ඒ සියල්ලන්ගේම උන්වහන්සේ වෙන් වෙලාමයි ඒ කරුණ ප්‍රකාශ කළේ. උන්වහන්සේ යම් කිසි කරුණක් ප්‍රකාශ කරනවා නම් ඒ තමන් වහන්සේ දැකලාමයි ඒ දේ ප්‍රකාශ කළේ. සත්‍ය ලෙසම දැකලාමයි ප්‍රකාශ කළේ. ඒකයි යථාවාදී තථාකාරී තථාවාදී කියන්නේ. මෙන්න මෙවැනි තථාගත ගුණයකින් සමන්නාගතයි ඒ වචන ප්‍රකාශ කිරීම හා සම්බන්ධ එකක්. ඊළඟ කරුණත් ඒකට සම්බන්ධ කරලා කතා කරනවා නම් යන්තකෝ චන්ද්‍රාතින් තථාගතෝ අනුත්තර සම්මා සම්බෝධින් අபிසම්බුද්ධි යන්තරතින් තථාගතෝ අනුපාදිශේෂාය නිබ්බාන ධාතුව පරිබ්බායති යං ඒතස්මින් අන්තරේ භාසති ලපතේ නිද්දසති සබ්බීවතං තතේව සෝති නොවඤ්ඤතා. සම්මා සම්බුද්ධත්වයට පත් වූ රාත්‍රියක් තියෙනවා නම් චුන්ද ඒ වගේම පිරිනමන පාන යම් කිසි රාත්‍රියක් තියෙනවා නම් ඒ කාල පරිච්ඡේදය තුළදී මේ බුද්ධ ජීවිත කාලය තුළදී යම් කිසි දෙයක් මම ප්‍රකාශ කළා නම් ඒක තත්ත්වය හොදි ඒ ආකාරයෙන්ම සිදුවෙනවා. නෝවඤ්ඤතාව වෙනත් ආකාරයකින් වෙන්නේ නැහැ. ඒකයි තස්මා තථාගතෝ දිවච්චති මට තථාගතයි කියලා ප්‍රකාශ කරන්නේ. විද්‍ය සම්පන්න කෙනෙකුට උනා කියන්න පුළුවන් අනාගතේ මෙහෙම විදියක් වෙනවා කියලා. නමුත් ඒ විද්‍යෙන් බල්ලා කතා කළත් වෙනත් විවිධ හේතු නිසා ඒ කියපු දේ නොසිදුවී යන අවස්ථා තිබෙනවා. එහෙම නෙවෙයි බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරපු දෙයක්. උන්වහන්සේ ප්‍රකාශ කළේ ඒ ජීවිතයට අධ්‍යයක් පමණක් මේ කල්ප සංඛ්‍යා ගණන් ඈත දෙයක් ගැන කිව්වත් ඒක ඒ ආකාරයෙන්ම සිදුවෙන එක සිදුවෙනාමයි. එවැනි වචනයි උන්වහන්සේ ප්‍රකාශ කළේ. ඒකයි තථාගත කියලා කියන්නේ. සුගත තථාගත. ඊළඟට යංකොචුන්ද සදේකස ලෝකස් සමාර්ග සම්බම්මගස සස්මන භාවනා පජාය දිත්තං සතං මුතං විඤ්ඤාතං පත්තං පරිේෂං අනුචිතං මනසා සබ්බන්තං තථාගතේන අභිසම්බුද්ධං තස්මා තථාගතෝති උච්චති. මේ ලෝකේ දිව්‍යයන් සහිත බ්‍රහ්මයන් සහිත මහරයන් සහිත සකල ලෝකවාසී සත්තු කොච්චර ඉන්නවද මේ සියලුම සත්තු අස කන නාසය දිව ශරීරයේ මනස කියන ඉන්ද්‍රියන් හයට අරමුණු සොයන ආකාරය ඒවට අරමුණු ලැබෙන ආකාරය ඒ අරමුණු වලට සිතේ දක්වන ප්‍රතිචාරයන් මොනවද ඒ අරමුණු වලින් තියෙන ලැබෙන ආස්වාද මොනවද ඒ අරමුණු කරේ මේ කොයි ආකාරයෙන් කායික වාචික මානසික ප්‍රණාද ආදී සියලුම කරුණු උන්වහන්සේට දකින්නට පුළුවන් ඒ ආකාරයෙන්ම ඒක නිසා තස්මා තථාගතෝ උච්චති. ඒක නිසා තථාගතයි කියලා ප්‍රකාශ කරනවා. සදේවකේ දේවකේ චන්ද සමාර්ගයේ සබ්බම්ගේ සස්සම බ්‍රහ්මනා පජා සදේව මනුස්සාය තථාගතෝ අභිභූවන විභූතෝ වඤ්ඤතතු දසෝ වසවත්ති තස්මා තථාගතෝ දිවච්ඡති. මේ දිව්‍යයන් සහිත බ්‍රහ්මයන් සහිත මේ විශ්වයේ යන්තා සත්ත්ව කොට්ඨාසයන් සිටිනම් මේ සියලුම සත්ත්ව කොට්ඨාසයන් අතරින් තථාගතෝ සම්මා සම්බුද්ධ රත්නය අභිභූ සියලුම දෙනා මැඩ පවත්වාගෙන සිටිනේ. අනබී බුතෝ කිසියකට උන්වහන්සේ මැඩ පවත්වන්නට හැකියාවක් නැහැ. සීලෙන් බැලුවත් මැඩ පවත්වන්නට පුළුවන් කමක් නැහැ. උන්වහන්සේ සියලුම දෙනා අභිභවනය කරගෙන වැඩ සිටියේ. සමාධියෙන් බැලුවත් උන්වහන්සේ සියලුම සත්ත්ව කොට්ඨාසයන් සත්‍යයන් අභිභවනය කළා. ප්‍රඥාවෙන් විමුක්තියෙන් විමුක්ති ඥාන දර්ශන වලින් අනන්ත ඉද්ධ වලින් අනන්ත ගුණ වලින් අනන්ත තීජස් වලින් අනන්ත භාව වලින් මේ ආදී විවිධ ආකාරවලින් සෑම ආකාරයෙන්ම තථාගත බුදුරජාණන් වහන්සේ
සියලුම සත්‍යයන්ට වඩා ඉහළ තත්ත්වයක වැඩි හිටියා. විභූ කියන්නේ ඒකයි. උන්වහන්සේ සියලුම සත්‍යයන් යට කරගෙන මැඩගෙන සිටියා. කියන්නේ බලහත්කාරයෙන් යට කරගෙන මැඩගෙන සිටියා කියන එක නෙවෙයි. මේ ලෝක සත්‍යයන්ගේ සියලුම දැනුම් සම්භාර ක්‍රියා ආදී ධර්මයන් සියල්ලම මැඩගෙන සිටියා. ඒ වගේම අනබී බුතෝ කිසියකට උන්වහන්සේ මැඩ ගන්නට හැකියාවක් නැහැ. දෙවියෙක් මාරෙක් ධර්මයේ කියා මේ ලෝකෙ මොනම සත්‍යයකටවත් උන්වහන්සේගේ සිත විශ්ිත ගන්නත් බෑ. උන්වහන්සේගේ සිතට දීදාකාර සිටිලි දාන්නත් බෑ. උන්වහන්සේගේ සිතවත් මැඩ ගන්නට බෑ වෙන දෙයක් තබා. එවැනි ජීවිතයක් බුදුරජාණන් වහන්සේගේ මේ බුද්ධ ජීවිතයේ. එතකොට උන්වහන්සේ අන්‍ය දත්තෝ සියල්ලාකාරයෙන්ම දකිනවා. දස්සෝ වසවත්තේ සියලුම දෙනා තමාගේ වසඟේ පිටවා සිටින්. කොයිතරම් සත්‍ය සම්පන්න කෙනෙක් ගියත් දැන් ඔය අපි හිතමු මහා රාහුව ශ්‍රේන්ද්‍රයගේ බුදුහාමුදුරන්ගේ මූණවත් දකින්නට පුළුවන් වෙයිද නැහැ මට මම මේ තරම් ගෞරවණම් උසයින් ඒ තරම් උස කෙනෙක් නේ කියලා. එවැනි කෙනෙක් ගියත් නැත්නම් මහා ප්‍රඥාවන්ත කෙනෙක් ගියත් ත්‍රිවේදී පරප්‍රාප්තියටපත් වූ කෙනෙක් ගියත් වාද විවාද ආදී කරන්නට උන්වහන්සේ වරක් දෙවරක් පමණ ප්‍රශ්න අහනකොට නිරුත් වෙලා මූණ බිම බලාගෙන මොකක්වත් කියා ගන්නට නැහැ සිටින්නට සිදු වෙනවා. දෙවෙනි තත්ත්වයෙන් සම්මා සම්බුද්ධ රත්නයේ සමන්නාගතයි. ඒක නිසා තස්මා තථාගතෝ උච්චති. මෙම නිසාම තථාගතයි කියලා ප්‍රකාශ කරනවා කියලා උන්වහන්සේ වදාළ සූත්‍රයේ. මේ විදිහට සුගත තථාගත ගුණයෙන් සම්මා සම්බුදු පියාණන් වහන්සේ සමන්නාගත වෙනවා. තව විනාඩි 5-10 පමණක් කතා කරන විද්‍යා සරණ සම්පන්න සුගත ගුණ ගැන කතා කරේ ලෝක විදෝ ගුණය. මේ ලෝක විදෝ ගුණය ගැන කතා කරනවා නම් දේශනා 100ක් 200ක් 500ක් කලින් නිම කරන්න බෑ. ඒ විනාඩි 10කින් කියන්නේ තියෙන්නේ මොකක්ද කියලා මේ ඇයිද එතකොට තේරුම් ගන්නට පුළුවන් වෙන්නට ඕන. ඒ කරුණ දැකීමටයි ඒක මම මුලින්ම ප්‍රකාශ කළේ. සත්ත්ව ලෝකයේ අවකාශ ලෝකයේ සංස්කාර ලෝකයේ කියන ලෝකවල සියල්ලම සියල්ලාකාරයෙන් දැක්කා. ඒ කියන්නේ අනේක ධාතු නානා ධාතු ලෝකම් යථා භූතම් පජානාති. සියලුම ලෝක ධාතුන් උන්වහන්සේ ඇත්ත ආකාරයෙන්ම දැක්කා. මේ අනන්ත විශ්වයේ තියෙන ලෝක ධාතුන් ගැන අද විද්‍යාඥයෙකුට මේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන ග්‍රහතාරකාවක් ගැනවත් සම්පූර්ණයෙන් හොයාගන්නට බැහැ. තව කොච්චර දේවල් තියෙනවද හොයාගන්නට. නමුත් බුදුරජාණන් වහන්සේට මේ විශ්වයේ යන්තාක් ලෝක ධාතුන් තියෙනවා නම් ඒක දකින්නට පුළුවන්. මම එක කරුණක් කියන්නම් මුන් බුදුරජාණන් වහන්සේ ගුණයන් ගැන මේ ගෙසිත තුළ ශ්‍රද්ධාව වැඩි වශයෙන් දැනනය කර දීම සඳහා සිකී බුදුරජාණන් වහන්සේ වැඩ සිටින කාලේ සිකී බුදුරජාණන් වහන්සේ බ්‍රහ්ම ලෝකයට වැඩලා එතන ටිකක් සිද්ධි ප්‍රාතිහාර්ය පාන විට බ්‍රහ්මිය කල්පනා කළා සාත්තුන් වහන්සේ නම් මහා ඉද්ධි සම්පන්න කෙනෙක්. ඒ වුණාට මේ සාත්තුන් වහන්සේගේ ශ්‍රාවකයන් එහෙම ඉද්ධි සම්පන්න වෙන්නට බෑ කියලා. මේක දැක්ක එදා අපේ මුගලන් මහරහතන් වහන්සේ මේ බුද්ධ ශාසනයේ මුගලන් මහරහතන් වහන්සේ වගේ ඉද්ධියෙන් අග්‍රතම්පතු අභිභූ කියන ඒ අග්‍රශාවක ස්වාමීන් වහන්සේ දැකලා වහාම බ්‍රහ්ම ලෝකයට ගියා. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා සිකී බුදුරජාණන් වහන්සේ මේ බ්‍රහ්මයන් මෛත කරවන්න කියලා. ඒ දියුන්නේ අභිභූ මහරහතන් වහන්සේ වරක නොපෙනී සිට ධර්මයේ දේශනා කරනවා, වරක පෙනෙමින් දර්ශනයේ දේශනා කරනවා, වරක ශරීරයෙන් කොටසක් බලනවා පෙනෙමින් ධර්මයේ දේශනා කරනවා. ඒ විදිහට දේශනා කරපු ආරම්භක නිකමත යුන්ජත බුද්ධ ශාසනය ආදී අරුණම දේශෝතේ දකින්න කරන ඒ කියපු කරුණ දහසක් සක්වලට එන්නට අභිභූ මහරහතන් වහන්සේ ප්‍රකාශ කළේ. ඒක සක්වලක් නෙවෙයි දහසක් සක්වල සත්‍යන්ට එන්නේ. අපේ බුදුරජාණන් වහන්සේ මේ කරුණ ප්‍රකාශ කළ අභිභූ කියන ශ්‍රාවකයන් වහන්සේ මේ විදිහට ප්‍රකාශ කළා. සිකී බුදුරජාණන් වහන්සේ මහ පොළොවට ආපහු වැඩියට පස්සේ අනිත් හාමුදුරන්ගෙන් ඇහුවා ඔබ මේ අභිභූ රහතන් වහන්සේ ප්‍රකාශ කළ දේවල් ඇහුවද? ඔක්කොම ඇසුවා කියලා. එතන හිටපු ආනන්ද හාමුදුරුවෝ අහනවා ඔබ වහන්සේට කොච්චර දුර ඇහෙන්න කතා කරන්න පුළුවන්ද? ආනන්ද හාමුදුරන් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා මේ බුද්ධ විෂයයි ශ්‍රාවක විෂයයි දෙකක් ආනන්ද ඒක විමසන්නට දෙයක් නෙවෙයි. දෙවෙනි වඩත් තියෙනවා තුන්වෙනි විහාර විමසන විට උන්වහන්සේ ප්‍රකාශ කළා මේක ඉරක් කැපෙන්නත් හදක් සහිත මේ ලෝක ධාතුවක් තියෙනවා නම් අපි දවස් සෞරග්‍රහ මණ්ඩලය කිය මෙවැනි ලෝක ධාතුන් 1000ක් එකතු වුණාට පස්සේ ඒකට කියනවා සහස්‍රී ලෝක ධාතුවේ කියලා. ඒ සහස්‍රී ලෝක ධාතුවේ ලෝක ධාතු 10ම ඉරක් තියෙනවා, හදක් තියෙනවා, දිව්‍ය ලෝක 6ම තියෙනවා, බ්‍රහ්ම ලෝක තියෙනවා, මනුෂ්‍ය ලෝක තියෙනවා. ඒ දිව්‍ය ලෝක වල සිටින දිව්‍ය රූප, මනුෂ්‍ය ලෝක සිටින මනුෂ්‍යයන්, බ්‍රහ්මයන් ආදී සියලුම සත්ත්ව කොටසයන් සිටිනවා. ඒ පළවෙනි ලෝක ධාතුව මේ දක්වලා වගේ 1000ක්.
මේ 10,000ක් ආවට පස්සේ ඒ කියන්නේ 10,000ක් කියන්නේ දසලක්ෂයක්. ලෝක ධාතුන් දසලක්ෂයක් ආවට පස්සේ ද්විසහස්‍රී මජ්ක්‍ධිමා ලෝක ධාතු කියලා මා එකට ප්‍රකාශ කරනවා. මේ සෑම ලෝක ධාතුකම ඉරක් හඳක් ආදී සෑම දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක ආදී ඒ ලෝක සත්ත්ව කොටස් වෙනු සිටිනවා. මේ නොබෝධ දැන් මාස කීපයකට උඩදී මේ විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා දුර දැකිය හැකි කණ්ණාඩියකින් මේ සෞරග්‍රහ මණ්ඩලයට යහා තියෙන සූර්යය මේක වැඩි ප්‍රභාස්වරයි කියලා ඒක ප්‍රකාශ කළා ප්‍රවෘත්තිවල. එතකොට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන මේ දසදහසක් සත්වල දසලක්ෂයක් සත්වල තෑම සත්වලකම ඉඩක් තියෙනවා හඳක් තියෙනවා දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක ආදී තියෙනවා. මේ දසලක්ෂයක් සත්වලේව 1000ක්. ඒ කියන්නේ දස කෝටියක්. නැත්තම් අපි හිතමු මේ කාලේ පාවිච්චි කරන වචනයක් කියනවා නම් බිලියන. මෙච්චර ලෝක ධාතු මේ ඔක්කොම හැම ලෝක ධාතුවකම ඉර හඳ තිබෙනවා සෑම ලෝකයකම. දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක තියෙනවා මනුෂ්‍ය ලෝක තියෙනවා ඒ සත්ත්ව කොටසෙන් තියෙනවා. මේ 30000 මහා ලෝක ධාතුව කියන මේ ලෝක ධාතු තුනක් හෝ ඊට එහාට එන්න මට කතා කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා. ඒ කියන්නේ කෝටි ලක්ෂයක් ඒ වගේ තුනක් බිලියන 3ක් එහා තියෙන ලෝක ධාතුවට ඇහෙන්න කතා කරන්න පුළුවන්. කල්පනා කරලා බලන්න මේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන සමහර තාරකාවන් තිබෙන්නේ කොයිතරම්නම් ආලෝක වර්ෂවල ඈතද කියලා දක්වනවා විද්‍යාඥයෝ. ආලෝක වර්ෂය කියන්නේ ආලෝකයේ වර්ෂයක් පුරා ගමන් කරන යන කාලය. ආලෝකයේ වර්ෂයක් පුරා ගමන් කරනකොට කොච්චර දුර කාලයක් යනවා ඒකට ආලෝක වර්ෂය කියලා කියන්නේ මේ ආලෝක වර්ෂ කොච්චර ඈතද අපේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන අපි මේ දක්වා හොයානගත්තු තාරකාවන් තිබෙන්නේ. එතකොට බිලියන 3ක් එහා සක්වල කියන්නේ කොයිතරම් ඈතද මේ ඔක්කොම සත්‍යයන්ට ඇහෙන්න කොහොමද බුදුදානන් වහන්සේ කතා කරන්නේ. මේ සැකසනේකදී මේ ලෝක ධාතුන් ඔක්කොම සම්පූර්ණයෙන් අන්ධකාරයටපත් කරනවා සංනිකරම කලවරකටපත් කරනවා. එතකොට මේ ලෝක ධාතුවල සියලුම සත්‍යන්ගේ අවධානය මා වෙත යොමු කරනවා. මේ සියලුම සත්‍ය අසත්‍ය කියලා මම කියනකොට බිලියන 3ක් එහා තියෙන ලෝක ධාතුව ඊටත් එහා තියෙන ලෝක ධාතු වල සත්‍ය මගේ වචන අහනවා කියලා. ඒ තරම් විද්‍ය සම්පන්න මහාන් භව සම්පන්න බුදුරජාණන් වහන්සේ ලෝකයේ තියෙන අනන්ත විශ්වයන් දකිනවා. මේ විශ්වයන් ඇති වෙන ආකාරය නැති වෙන ආකාරය එක ආකාරයෙන් නැහැසේ ප්‍රකාශ කරලා තියෙනවා. අනාගතයේ ඇති වෙන ලෝක ධාතුන් යන්තාවක් තියෙනවා. ඒ සියල්ලත් උන්වහන්සේ දකින්නට පුළුවන් මේ ලෝක විද්‍ය ගුණේ. සංවට්ට කප්ප විවට්ට කප්ප සංවට්ට විවට්ට කප්ප ආදී වශයෙන් උන්වහන්සේ දක්වලා තිබෙනවා. මේ ලෝකයෙන් නැති වෙන ආකාරයට පත්වන ආකාරය කොහොමද? ඊළඟට නැති වෙන ආකාරයේ කාලපරිච්ඡේදය කොහොමද? ඒ වගේම ආපහු ඇති වෙන ආකාරය කොහොමද? මේ විවිධ ආකාරයෙන් ලෝක ධාතුන් දකින්නට පුළුවන් ශක්තිය තියෙන සම්මා සම්බුදු කෙනෙකුට ඒක නම් දකින්න පුළුවන් කිසියෙක් මේ විශේෂ නැහැ වෙනත්. එතකොට උන්වහන්සේ අවකාශ ලෝකයේ පිළිබඳව සම්පූර්ණයෙන්ම සියල්ලම දැක්කා. ඊළඟට සත්ත්ව ලෝකයේ මේ විශේෂයන්තා සත්‍ය සිනා ඒ සත්‍යංගේ සිටේ ස්වરૂපයේ සත්‍යංගේ දීලතුන සද්ධා විද්‍යාදී ඉන්ද්‍රිය ධර්මයන්ගේ අඩුවැඩි භාවයන් තිකින්දේ මුදින්දේ ස්වාකාරී ද්වාකාරී ආදී වචන බුදුරජාණන් වහන්සේ දක්වලා තිබෙනවා. නැත්නම් ඊයේගේ ගති ලක්ෂණ සහිත ඒ වගේම මේ ඇයට කරුණ අවබෝධ කරගන්න පුළුවන් දෙයක් ආදී සියලුම කරුණ චරිත අධිමුක්ත අල්ප රජක මහා රජක තේදීන්ද්‍රිය මුදින්ද්‍රිය ආදී කරුණ බුදුරජාණන් වහන්සේ දක්වලා තියෙනවා. මේකට අදාළ දේශනා දෙකක් තිබෙනවා මේ අහන්න. ඉන්ද්‍රිය පරෝපයත ඥානය සහ ආශ්‍රය අනුශය ඥානය කියන කරුණ දෙක. ඒ පැයක පමණ තියෙන දේශනා දෙක. ඒවා දැන් සම්පූර්ණයෙන් දකින්නට මේ සත්‍ය ලෝකයේ තියෙන සියලුම සත්‍යංගේ ඇති වෙන හේතු නැති වෙන හේතු මේ සත්‍ය නැවත උපදීමට හේතු කාදක කරගන්නා කරුණු ආදී විවිධ දේවල් උන්වහන්සේට දකින්න පුළුවන් සර්ව ප්‍රකාරයෙන්ම. ඊළඟට සංස්කාර ලෝකයේ ඒ සංස්කාර ලෝකයේ යම්තා ජීවි සංස්කාර ධර්ම තියෙනවා. මේ සංස්කාර ධර්මයන්ගේ යථා ස්වરૂපේ යථා පරිදිම සම්මා සම්බුද්ධ රත්නයේ ආකාරයෙන් දැකීමේ හැකියාවක් තිබෙන වෙන කිසියෙකුට එහෙම දකින්නට පුළුවන්කමක් නැහැ. සංඛාර විකාර ලක්ෂණ නිබ්බාන පඤ්ඤාති කියන පංචවිද නීජ්‍ය මණ්ඩලයේම උන්වහන්සේගේ යතේ තියෙන දෙයක්සේ දර්ශනය වෙනවා පේනවා. ඒ ආකාර දැකීමකින් උන්වහන්සේ සමන්නාගතයි ලෝකවිදෝ කියන්නේ ඒකයි. ඔය අභිධර්ම පිටකේ තියෙන පුද්ගල පඤ්ඤාති කියලා පොතක්. ඒකේ එක එක පුද්ගලයන්ගේ ප්‍රභේද දක්වා වදාලා තියෙන කරුණ දකින්න විට ඒවා කියලා අවබෝධ වෙන විට අපට තේරෙනවා
අනේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකයාගේ සත්‍ය විශ්ේ කුයිතරම් ආකාරයෙන් කුයිතරම් ගැඹුරින් කුයිතරම් පළලින් දර්ශනය වෙලද මේවා මේ ප්‍රකාශ කරලා තියෙන්නේ කියන කරුණ. මේවා හරියට විස්තර කරනවා නම් ඇත්ත වශයෙන්ම මේ ලෝකවිදු ගුණය ගැනම දේශන 1000ක් කිව්වත් නිම කරන්නට බෑ. මේ අතිශෝක්තියක් නෙවෙයි සම්පූර්ණ සත්‍යයක්. ඒක නිසා එවැනි ලෝකවිදු ගුණයකින් ඒ සම්මා සම්බුද්ධ රත්නයේ සමන්නාගතයි. මේ විදිහට විචාරණ සම්පන්න සුබත ලෝකවිදු ගුණ පිළිබඳව ඉතාක් කෙටියෙන් මා මේ වෙලාවේ කාල වේලාවට අනුරූප වන ආකාරයෙන් කරුණු කීපයක් පමණක් ඉදිරිපත් කළේ. සත්‍ය වශයෙන් කතා කරන මේවට අදුම ගානේ එක එක ගුණයකට පැයක් කතා කරන්න තිබුණා. ඒවට කාලය අවකාශ දෙන්නේ නැහැ. ඒ නිසා මේ කාලය ඉක්ම ගිය නිසා මේ දේශනාව දැන් නිම කරනවා. මේ දක්වා මේ අය මේ ධර්මයේ ශ්‍රවණය කරනට මේ අයගේ సంతాනය තුළ අති මහත් ප්‍රසස්කන්ධයක් ජනිත වුණා. අර බුදුරජාණන් වහන්සේ ලෝක ධාතු දසදහසක් ලෝක ධාතු වලට එහා ලෝක බිලියන 3කටත් එහා ලෝකයන්ට ඇහෙන්න කතා කරන්න පුළුවන් කියනකොට බුදු ආනන්ද ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කළා අනේ බුදුරජාණන් වහන්සේ කොච්චර මහා වාග්ය සම්බන්ධ මනීතික භාවයකින් සමන්නාගතද කියලා. එහිදී බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළ ඔබගේ සිත තුළ මේ ඇති වුණු සිත නිසා ඔබ නැවත උපදිනවා නම් සතර සත්‍විතජකම් කරනවා සිටින්න නිසා සතරක් මොයි ලෝකේ මේ තක්කය වෙලා උපදිනා මේ ආදී ඒකේ තියෙන ආනිසංස කතා කළා නම් ඔබ මේ ජීවිතේන පින්නම් පානවා කියලා වදාළා. එතකොට මේ කරුණ අහනකොට මේ අයගේ సంతානය තුල පහළ වූ කුසල ශාස්ත්‍රය තුළින් කොයිතරම්නම් පුණ්‍ය ශක්තිය ජනනය වුණාද කියන කරුණ මේ තේරුම් ගන්න බුදුගුණ අසීමිතයි අචින්තියයි. ඒ අසීමිත අචින්තිය බුදුගුණ සිතන්න බුදුහාමුදුරුවෝ කවුද කියලා තේරුම් ගන්නට පුළුවන්. ඉතිවිසෝ ගාතාවගේ ඉඳන් මුල ඉඳලාකට කෝටි ප්‍රකෝටයක් කිව්වත් එක ගුණයක් කරන් ඒ ගුණේ නැවත විනිවිද දැක බලනවාසේ බුදුහාමුදුරන් දවා ගන්න පුළුවන් ශක්තියක් ඒ තුලින් ඇතිවන්නේ නැහැ. ඒ නිසා මේගේ ඥානයට අනුව හැකියාවට අනුව ඒ ගුණ ගැන තවදුර ගැඹුරින් පළල් අවබෝධ කරගන්න බලන්න තමන්ගේ ප්‍රඥාව යන්තා දුරට දුවන්නට පුළුවන් නම් ඒ තා දුරට බුදුරජාණන් වහන්සේගේ ගුණ ස්කන්ධය දියගෙන විසින් දකින්නට පුළුවන්. ඒ කියන්නේ බේගෙන් දකින්නට පුළුවන්. මේ ආකාරයෙන් බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ සිහිපත් කිරීමෙන් මේ ආයත විශාල පුණ්‍ය ස්කන්ධයක් ඇති වෙනවා. මේ පුණ්‍ය ස්කන්ධය තුළින් බුදුරජාණන් වහන්සේ යම් කිසි නිවන් ධාතුවක් අවබෝධ කළා නම් ඒ නිවන් ධාතුව අවබෝධ කිරීමට මේ කුසල හේතු වාසනා වේවට ප්‍රාර්ථනා තබා ගන්න. මේ කරන සියලුම කුසල දෙවියන්ට දැන් අනුමෝදන් කරන ආකාශත්හා දින පාඨය කියන්නේ ආකාශත්හා බුම්මත්හා දේවනාගාමෙද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිතා සම්පන්න ආකාශත්හා බුම්මත්හා දේවනාගාමෙද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිතා සම්පන්න දේශනං ආකාශත්හා බුම්මත්හා දේවනාගාමෙද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිතා සම්පන්න සදා ප්‍රාර්ථනේ ගන්නා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්‍ය ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛ්‍යා වහං හෝතු සම්බ දුක්ඛා පමුච්ඡතු. මේ කල්පස සත්‍ය මේට නිවනසන් සීමට වාසනා සත්‍ය උදා වේවා. අභිවාදන සීලිස්ස නිච්ඡං මද්ධාපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්තේ ආයුවන්නෝ සුඛං බලං ආරෝග්‍ය සම්පත්තේ සබ්බ සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පත්තේ ඉමිනාතේ සමිජ්ජතු සුපත්තේ වානසති.